This conference will now be recorded. එහෙමනම් අපි අද බලමු පරිගණක ජාලවල භාවිතා වන ප්‍රධාන නියමාවලි. ඉතින් මේ නියමාවලි ගැන කතා කරන නියමාවලි වර්ග ගැන කතා කරන කලින් අපි බලමු නියමාවලියක් කියන්නේ මොකක්ද කියලා. ජාල නියමාවලියක් යනු කුමක්ද? What is a network protocol? ජාල නියමාවලියක් යනු ජාලය විසින් අනුගමනය කරනු ලබන නීති මාලාවකි. එසේ නැත්නම් ජාල නියමාවලියක් යනු ජාලයක් හරහා උපාංග දෙකක් වූ වැඩි ගණනක් අතර sannivedanaය නිර්වචනය කරන නීති ක්‍රියා පටිපාටි සහ ආකෘති වලින් සමන්විත විධිමත් ප්‍රමිතීන් සහ ප්‍රතිපත්තිය. A network protocol is a set of rules followed by the network. Otherwise, network protocols are formal standards and policies made up of rules, procedures, and formats that defines communication between two or more devices over a network. Right. So, මෙන්න මේක තමයි කම්පියුටර් network එකක භාවිතා කරන නියමාවලිය නැත්නම් protocols කියලා කියන්නේ. මම සරලව පැහැදිලි කිරීමක් කරොත් අපි පරිගණක ජාලයක් කතා කරන්න කලින් අපි කිසියම් ආයතනයක ගත්තොත් කිසියම් ආයතනයක පුද්ගලයන් පිරිස නැත්නම් පාසලක් ගත්තොත් ඔයාලට හුරුපුරුදු පාසලක් ගත්තොත් පාසලක ශිෂ්‍ය වැඩි වෙන්න නැත්නම් ළමයි වැඩි වෙන්න ගුරුවරු වැඩි වෙන්න මේකේ කිසියම් ප්‍රොටෝකෝල් එකක් නැත්නම් කිසියම් සම්මුතියක් තියෙන්න ඕන. එසේ නැති වුණොත් මොකද්ද වෙන්නේ? ඒ ආයතනයේ පැවැත්මක් නැති වෙනවා. ඒ වගේ ඕනම ආයතනයක් ගත්තොත් ඒ ආයතනයක ඉන සේවකයෝ පරිපාලනය කරන්න අනිකුත් අය පරිපාලනය කරන්න අනිවාර්යයෙන්ම කිසියම් සම්මුතියක් තියෙන්න ඕන. ඒතර පිරිස වැඩි වෙන්න මේ සම්මුතිය සංකීර්ණ වෙන්න ඕනේ. සම්මුතිය අපි ගත්තොත් මේක සම්මතයක්, ඒ කියන්නේ සම්මතකරණයට ලක් වෙන ස්ටෑන්ඩඩ්ස් වෙන්න ඕන. ඒ කියන්නේ මේ සම්මතය වඩා දියුණු වෙන්න ඕන. ඒ නිසා මෙතෙන්දී මෙන්න මේ වගේ පරිගණක ජාලයකට පරිගණක දෙකක් සම්බන්ධ කරාම ඒ දෙන්න අනුගමනය කළ යුතු නීති මාලාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ ප්‍රමාණය වැඩි වෙන්න මේ නීති මාලාව සංකීර්ණ වෙනවා. එතකොට මෙන්න මේ නියමාවලියක් කියලා එකක් අවශ්‍ය වෙනවා. එහෙම නීති මාලාවක් නොතිබුණොත් වෙන්නේ මොකද්ද? එම ජාලය අතර sannivedanaya සිදු කිරීමේදී විවිධ ගැටලු මතුවෙනවා. විශේෂයෙන්ම මේ අන්තර්ජාලය වගේ සංකීර්ණ ජාල ගත්තාම මේවා අතර sannivedanaya කිරීමේදී අනිවාර්යයෙන්ම අනුගමනය කළ යුතු පරිගණක අනුගමනය කළ යුතු නීති සහ රීති මාලාවක් තියෙනවා. ඒ වගේම තමයි කරන කාර්ය අනුව ජාලය හරහා සිදු කරන කාර්ය අනුව එම නීති මාලාව වෙනස් වෙනවා. ඒ නිසා මෙන්න මේ නීති මාලාවන් එම කාර්ය අනුව සකස් කරාම අපි ඒකට කියනවා නියමාවලියක් කියලා. ඒතර විවිධ කාර්යයන් සඳහා භාවිතා කරන්නේ විවිධ නියමාවලියන්. උදාහරණයක් ගත්තොත් අපි වෙබ් අතිරික්ෂයක් කරහා වෙබ් බ්‍රවුසර් එකක් කරහා අන්තර්ජාලයට පිවිසෙනවා නම් අපි භාවිතා කරන්නේ HTTP කියන නියමාවලිය. අපි ෆයිල් ට්‍රාන්ස්ෆර් කරනවා නම් අපි භාවිතා කරන්නේ FTP කියන නියමාවලිය. අපි රිමෝට් ලොග් වෙනවා නම් ටෙල්නෙට් මේ වගේ විවිධ නියමාවලි අපි භාවිතා කරන විශාල නියමාවලි ප්‍රමාණයක් පරිගණක ජාල කරන ශාස්ත්‍රයේ තියෙනවා. නමුත් බහුලව භාවිතා කරන නියමාවලි ටිකක් තමයි අපි අද කතා කරන්නේ. එතකොට මෙන්න මේ කොටසදී අපි මුලින්ම අපි කතා කරන්නේ what is a network protocol, right? නැත්නම් ජාල නියමාවලියක් යනු කුමක්ද කියන එක. ඔයාලා මෙතන ඉඳලා නෝට් එක ලියන්න OSI නවත්තපු තැන ඉඳලා පොතේ සටහන් කරගන්න මම අවස්ථාව දෙනවා ලියන්න වෙලාවක් දෙනවා. ලියලා අවසන් වුණාම මට chat එකට දාන්න ඉවරද කියන එක ටිකක් ඉක්මනට ලියන්න. මම මේකේ PDF එකක් ඔයාලට එවනවා. අඩුපාඩු පස්සේ හදා ගන්න පුළුවන්. නමුත් මෙතෙන්දිම ලියන්න නැත්නම් වෙන්නේ ඔයාලට මේක ලියෙන්නේ නැති නිසා මම කාලය දෙනවා. එහෙනම් දැන් ලියන්න පටන් ගන්න. අලුත් ඔයාලගේ OSI නෝට් එක අවසන් කරපු තැන ඉඳලා
සිංහල මාධ්‍ය ළමයි සිංහල කොටස ලියන්න, ඉංග්‍රීසි මීඩියම් ළමයි ඉංග්‍රීසි කොටස ලියන්න ඒ ප්‍රමාණවත්. right එහෙනම් කාලය මම හිතන්නේ ප්‍රමාණවත්. අපි ඊළඟ කොටසට යමු. තර මෙතෙන්දී අපිට කතා කරන්න තියෙන ප්‍රධාන නියමාවලි ටික තමයි අපි මේ කතා කරන්නේ. පළවෙනි නියමාවලිය ඊතර්නෙට්. IEEE 802.3 තමයි මේක වැටෙන්නේ. IEEE කියන එක මම පස්සේ ඔයාලට කියලා දෙන්නම්. මේක තමයි සම්මතකරණයට ලක් කරලා තියෙන IEEE මගින් network industry එකේ telecommunication industry එකේ විවිධ සංකල්ප සම්මතකරණයට ලක් කරලා තියෙනවා. ඒකෙන් ඊතර්නෙට් සම්මතකරණයට ලක් කරලා තියෙන IEEE 802.3 802.3 කියන ස්ටෑන්ඩඩ් එක යටතේ මෙන්න මේ ඊතර්නෙට් කියන නියමාවලිය ඈත අතීතයේ භාවිතා කරපු ස්ථානීය ප්‍රදේශ ජාලවල දත සංනිවේදනය සඳහා භාවිතා කරපු නියමාවලියක්. මේක ඉතාමත් වැදගත් වෙන නියමාවලියක්. මොකද තමයි මේක පැරණිම නියමාවලියක්. ස්ථානීය ප්‍රදේශ ජාල කියන්නේ LAN නැත්නම් ඉංග්‍රීසි වලින් කියන අපි local area network. local area network වල දත සංනිවේදනය සඳහා භාවිතා කරපු නියමාවලියක් තමයි මෙන්න මේ ඊතර්නෙට් කියලා කියන්නේ. ඊතර්නෙට් යන භෞතික හා දත්ත සම්බන්ධක ස්තර වලට අයත් ස්ථානීය ප්‍රදේශ ජාල නියමාවලිය සමූහයකි. ඊතර්නෙට් රේඛීය බස් හෝ තරු ස්ථලක වල භාවිතා කරයි. පැරණි ඊතර්නෙට් ජාලවල දත්ත රාමු සම්ප්‍රේෂණය කිරීමේදී ඊතර්නෙට් නියමාවලිය CSMS/CD carrier sense multiple access with collision detection කියන ඇල්ගොරිතම් එක භාවිතා කරන ලදී. CSMS/CD යනු සම්ප්‍රේෂණ ඝට්ටන වළක්වා ගැනීම සඳහා දායක වූ ස්ථානීය ප්‍රදේශ ජාලයක් හරහා දත්ත රාමු සම්ප්‍රේෂණය කිරීම සහ ලබා ගැනීම සඳහා භාවිතා කරන ලද ඇල්ගොරිතමයකි. මෙහිදී දත්ත රාමු යැවීමට පෙර ජාලයට සම්බන්ධ පරිගණක මගින් ජාලය පරීක්ෂා කරනු ලබන අතර මාර්ගයේ පැහැදිලි වූ විට එනම් මාධ්‍ය නිදහස් නම් පරිගණක වලට දත්ත සම්ප්‍රේෂණය ආරම්භ කළ හැකිය. මෙහි ඝට්ටනයක් ඇති වුවහොත් දත්ත රාමු සම්ප්‍රේෂණය කිරීම తాවකාලික නොවතා දමා ටික වේලාවකට පසුව නැවත දත්ත රාමු සම්ප්‍රේෂණය කිරීම ආරම්භ කරයි. right එතකොට English වලින් කියනවා අපි Ethernet is a set of local area network LAN protocols that belongs to physical and data link layers. Ethernet is used in linear bus or star topologies. The Ethernet protocol uses CSMS/CD carrier sense multiple access with collision detection to transmit data frames. CSMS/CD is an algorithm for transmitting and receiving data frames over a local area network that helps prevent transmission collisions.
In this case, the network is checked by the computers connected to the network before sending the frames. If collision occurs, the transmission of data frames is suspended and the frames are transmitted again after a while. So මෙතෙන්දී මේ ඊතර්නෙට් කියන නියමාවලිය මුල් කාලේ භාවිතා කරනකොට usage algorithm එක ගැන තමයි මේක වැඩිපුරම මේක කතා කරන්නේ CSMS CD කියන algorithm එක. මෙන්න මේක වැඩ කරන විදිය මම ඉදිරියේදී පැහැදිලි කරන්නම් තවදුරටත්. දැනට මෙන්න මේ CSMS CD protocol එක කියලා කියන්නේ algorithm එක කියලා කියන්නේ ඊතර්නෙට් කියන නියමාවලිය ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මේ algorithm එක භාවිතා කරලා. මෙතෙන්දී මම ඊළඟ ඩයග්‍රෑම් එක ඔයාලට පෙන්නන්නම්. Ethernet carrier sense multiple access with collision detection. මේක බහුලව භාවිතා කරනවා කියලා අපි කිව්වේ bus topology එකේ star topology එකේ Ethernet use වෙනවා. දැන් bus topology එක ගත්තාම මේ බලන්න bus topology එකට මේ වගේ linear cable එකකින් නැත්නම් common media එකකින් පොදු මාධ්‍යයක් භාවිතා කරලා මේ විදිහට පරිගණක සම්බන්ධ කරලා තියෙනවා. මේ මුලින්ම අපි මේ ඇල්ගොරිතම් එකට අනුව අපි කියන carrier sense කියලා කියන්නේ මෙතන ඕනම node එකක් කියලා අපි කියන්නේ මේ එත host කෙනෙක් ABCD කියලා node තියෙනවා මේ node ඕනම එකකට පුළුවන් මේ media එක access කරන්න sense කරන්න right sense කරනවා කියලා කියන්නේ එයාට බලන්න පුළුවන් කවුරු හරි දත්ත යවනවද එහෙම නැත්නම් media available the any nodes in the computer network that connect to the linear cable, each and every computer can sense or check whether the computer network is idle or is someone use the computer network. කියන්නේ කවුරු හරි computer network use කරනවද එහෙම නැත්නම් මේක idle ද කියලා check කරන්න පුළුවන්. ඒකට අපි කියන carrier sense. Multiple access mean when the computers in the computer network that can be connected to the multiple locations and they can access the media in multiple locations, right? Computers විවිධ ස්ථාන වලින් සම්බන්ධ කරලා තියෙන මේගොල්ලන්ට පුළුවන් ඕනම තැනක multiple locations වලින් ඉඳලා access කරන්න. Then collision detection, if the computers in the network check whether one of the computer in the network check the media is available. Is the media available? If media available, then the node can start to transmit data. And also, that instance, another computer check the media and if it is available, then the second computer can start to transmit data. In here, the computer A and computer D check the media. The media is available. They can see the media is available. The A start to transmit data and also D start to transmit data. When the both computers or both nodes starting to transmit data, A put the data frames into the media and also D put the data frames into the common media. They are transmitting. When they are transmitting and the common media they will collide. Their data will be collide. That means collision occurs, right? When collision occurred, the data packets or data frames will be destroyed, right? මම කිව්වේ මෙතෙන්දී මේ common media එක නැත්නම් පොදු මාධ්‍ය access කරන්න පුළුවන් එකම වෙලාවෙ දෙන්නෙකුට. උදාහරණයක් ගත්තොත් A and D කියන දෙන්නම එකම මාධ්‍ය access කරොත් නැත්නම් පොදු මාධ්‍ය භාවිතා කරොත් එකම වෙලාවෙ A check කරන මාධ්‍ය A check කරාම ඒ මාධ්‍ය free නැත්නම් කවුරුේ data යවන්නේ නැහැ කියලා පේනවා. D බලන මාධ්‍ය
කවුරුවේ data යවන්නේ නැහැ. දැන් මොකද වෙන්නේ? මේ A හිතනවා කවුරුවේ data යවන්නේ නැහැ. ඒ නිසා මට පුළුවන් මේ මාධ්‍ය භාවිතා කරන්න, පොදු මාධ්‍ය භාවිතා කරන්න. D බලනවා මාධ්‍ය නිදහස්. ඒ නිසා මේකේ භාවිතා කරන්න පුළුවන් කියලා D හිතනවා. දැන් මොකද වෙන්නේ? මේ දෙන්නම එකම වෙලාවේ data frames දත්ත රාමු අපි දත්ත සංධානයේ ස්තරයේදී මූලික දත්ත ඒකකයේ විදිහට කතා කරේ දත්ත රාමු මාධ්‍ය නිදහස් කරන මොකද වෙන්නේ? අතරමඟදී මේ දෙන්න ගැටෙනවා. ගැටලා මොකද වෙන්නේ? මේ data frames destroy වෙනවා. data frames ඇතුලේ අපි දන්නවා data packets තියෙනවා. මේ data packets destroy වෙනවා, විනාශ වෙනවා. එතකොට මොකද වෙන්නේ? අපි කියන එතෙන්දී collision එකක් ඇති වුණා කියලා. එතකොට collision එකක් ඇති වුනහම මොකද වෙන්නේ? මේ දත්ත නැවත යවන්න අවශ්‍යයි. නැත්නම් collision එකක් ඇති වුනහම මොකද කරන්නේ? අනෙකුත් ජාලයට සම්බන්ධ සියලු දෙනාම දත්ත නොයවා ඒගොල්ලන්ට දැනුම් දෙනවා. ජෑමින් සිග්නල් එකක් එවලා දැනුම් දෙනවා මෙන්න collision එකක් ඇති වුණා කියලා. ඒතර collision එකක් ඇති වුණාම ජාල සම්බන්ධ අනෙකුත් පරිගණක nodes මොකද කරන්නේ? දත්ත නොයවා බලාගෙන ඉන්නවා. දත්ත නොයවා බලාගෙන random amount of time එකකින් නැවත try කරනවා, sense කරලා බලනවා. ඉතින් මේක තමයි වෙන්නේ collision එක last figure collision detection back off algorithm. If collision occurred, the network sent to the other nodes in the computer network or other host the jamming signal. The collision occurred. The information has collision occurred message. Therefore, the other nodes in the computer network will not transmit the data and they hold the random amount of time. That time that they are using back-off algorithm, random back-off algorithm. The back-off algorithm is a algorithm used by each computer, each nodes in the computer network. Before when collision occurred, they are wait or they are hold the time before transmit another data packet into the media or other computer system. ඒ කියන්නේ මෙන්න මේ network එකක ඇති වුණොත් කිසියම් collision එකක් මේ සෑම පරිගණකයකටම network එකකින් යවන message එකක් මොකද message එක collision එකක් ඇති වුණා කියලා. ඒ collision එකක් ඇති වුණා කියන jamming signal එක යවුවාම අනිත් හැම පරිගණකයක්ම data නොයවා බලාගෙන ඉන්නවා. කොච්චර කාලයක්ද ඒක use කරන මේ back off කියලා algorithm එකක්, random back off algorithm එකක් එක එක පරිගණක randomly generate කරපු number එකකින් තමයි මේ algorithm එක හදාගන්නේ. ඒ නිසා එක එක අය try කරන්නේ එක එක කාලයකට වතාවක්. ඒ නිසා මේක ඔක්කොම එකම කාලයකින් නැවත සම්බන්ධ වෙන්නේ නැති නිසා මේකෙදී නැවතත් collision එකක් ඇති වීම සම්භාවිතාව අඩුයි. නමුත් මේ එතකොට මේ ඉන්ටර්නෙට් ගේ නියමාවලිය පැරණි මුලදී භාවිතා කරේ මෙන්න මේ ඇල්ගොරිතම් එකට අනුව තමයි ඉන්ටර්නෙට් කියන නියමාවලිය භාවිතා කරන කම්පියුටර් නෙට්වර්ක් වල කම්පියුටර් නෙට්වර්ක් වැඩ කරේ. right. අපි පොඩ්ඩක් මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයාලට මේ පිළිබඳව තවදුරටත් පැහැදිලි වෙයි. CSMS CD protocol එක වැඩ කරන්නේ කොහොමද කියන එක මේ වීඩියෝ එක චුට්ටක් බලන්න. Have you ever wondered how computers send data on the network without interfering with the data from other computers? Especially if the network has a lot of computers that are sending and receiving data at the same time. I mean, you would think that there would be a lot of collisions happening. I mean, there should be data packets that are constantly smacking into each other in all that network traffic. But even though collisions do happen from time to time, especially on older networks, a technology was developed not only to help avoid collisions, but also to respond correctly if a collision does happen. And this technology is called CSMA-CD, which stands for Carrier Sense Multiple Access Collision Detection. And this is the access method used on early Ethernet networks. And when I mean early, I'm referring to half duplex networks that utilize coaxial cable and earlier versions of twisted pair cable. Now, CSMA-CD basically works by each computer first sensing if the wire is idle. And if it is, it sends its data, therefore avoiding any collisions. But if you have two computers trying to send data at the same time,
a collision will happen. And if a collision happens, the computers will wait a random amount of time and retries to send their data. So as an example, here we have a network with 4 computers, and these computers are all sharing a common transmission medium, which is a cable. And this cable must be regulated so that no computers send data at the same time, which would result in a collision. And when a collision happens, it causes data loss or data corruption. So let's say that this computer here wants to send data. So first it will sense or listen if there is any traffic on the cable. And if it senses traffic, the computer will wait until the cable is idle to send its data. But once it senses that there is no traffic, it'll go ahead and send its data. And as it's sending its data, it will listen for a collision. And if it doesn't sense a collision, it knows that the data was successfully sent. Now, in another scenario, if 3 computers are ready to send their data and they both notice that the cable is idle, then both computers will go ahead and transmit their data at the same time. But when this happens, a collision occurs. And when the computers that are sending the data detect a collision, they immediately stop sending the data and instead will transmit a jamming signal out on the network. And this jamming signal is what notifies all the other computers on the network that a collision has happened. And after the computers receive this jamming signal, the 2 computers that cause the collision will wait a random amount of time before they send the data again. And the wait time must be random to each computer so that the collision doesn't happen again. So as I stated before, CSMA-CD was used on early Ethernet networks, and it isn't as relevant today due to the advancement in network technology. It was only relevant in the older half-duplex networks, where data communicates in both directions, but not at the same time. Today, we use full duplex networks, where data can communicate in both directions at the same time. And there was also CSMA-CA, which stands for Carrier Sense Multiple Access with. right. මම හිතන්නේ ඔයාලට හොඳ අවබෝධයක් එන්නේ නැති ඒ වීඩියෝ එක බැලුවහම මෙන්න මේ CSMA/CD protocol එක නැත්නම් algorithm එක වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන. right අපි note එක ලියාගෙන ඉදමු. මේකේ සිංහල මාධ්‍යමයි උඩ කොටස ලියන්න ඉංග්‍රීසි මීඩියම් ළමයි මේ යට කොටස ලියන්න Ethernet IEEE 802.3 කියලා මේ note එක ඉක්මනට ලියා ගන්න. නියමාවලිය note එකක් එවුවා කියලා තියෙනවා මම ඔයාලා මේක note එක ලියා ගන්න. ඇත්තට මේක තමයි වැදගත් වෙන්නේ. මේක summarize කරලා තියෙන note එක. මේක අනිවාර්යයෙන්ම ලියා ගන්න.
මේ group එකට දාපු PDF note එකම නෙමෙයි පොඩි වෙනස්කම් තියෙනවා. මම මේක පස්සේ modify කරා. ඒ නිසා අනිවාර්යයෙන්ම note එක ලියන්න. ටිකක් ඉක්මනට ලියන්න. මොකද මේ ලියන්න නැති වුණොත් ඔයාලගේ attention එක එන්නේ නැහැ. ඒක අපි note එක ලියන්න දෙන්නේ. මේක ලියනකොට තමයි හිතට යන්නේ. අපි මේ කතා කරේ ඊතර්නෙට් කියන නියමාවලිය වැඩ කරන හැටි. නැවතත් මම මතක් කරොත් ඊතර්නෙට් කියන නියමාවලිය භෞතික සහ දත්ත සම්බන්ධක ස්තර වලට තමයි අයිති වෙන්නේ. මෙම ස්තරයේ භාවිතා කරන නියමාවලියක් විදිහට ගත්තොත් මේක විශේෂයෙන්ම ස්ථානීය ප්‍රදේශ ජාල තුල දත්ත සම්ප්‍රේෂණය සඳහා තමයි මෙම නියමාවලිය භාවිතා කරේ. දැනටත් මේක භාවිතා කරනෝ විශේෂයෙන්ම දැන් බස් ටොපොලොජි නැත්නම් බස්ීය ජාල ස්ථලක දැන් භාවිතා නොවුනත් වර්තමානයේ බහුල නැතත් ස්ටාර් ටොපොලොජි වල නැත්නම් තාරකාකාර ජාල ස්ථලක වල මේ ඊතර්නෙට් භාවිතා වෙනවා. හැබැයි මේක අර ඔයාලට වීඩියෝ එකේ අන්තිමට පෙන්වුවා වගේ half duplex full duplex නැත්නම් අපි කතා කරොත් සිංහල අපි කියනවා අර්ධ දීපත සහ පූර්ණ දීපත sannivedanaya වර්තමාන ඊතර්නෙට් නෙට්වර්ක් සිදු කරන නිසා ඉතාමත් වේගවත් දත්ත sannivedana හැකියාවක් ඊතර්නෙට් වලට තියෙනවා. නමුත් පැරණි ජාලවල CSI-CD protocol එක ගොඩක් slow. එතෙන්දී half duplex තමයි ඉතින් ගොඩක්ම භාවිතා කරේ. ඉතින් ඒ ජාල දැන් භාවිතා නොකරන නිසා වර්තමාන ඊතර්නෙට් ඉතාමත් වේගවත්. ඒ වගේම තමයි CSI-CD protocol එක වැඩ කරන විදිය අනිවාර්යයෙන්ම උගන්වන්න කියලා තියෙනවා ශික්ෂණ විදේශය නිසා. ඔයාලා හොඳ අවබෝධයක් ලබා ගන්න. CSI-CD කියන්නේ මොකද්ද? shared media එක නැත්නම් පොදු මාධ්‍ය භාවිතා කරනකොට මේ පොදු මාධ්‍ය සඳහා ප්‍රවේශ වන ක්‍රමවේදයක් තමයි මේ ඇල්ගොරිතමයක් තමයි මෙතෙන්දී කියන්නේ. එතෙන්දී පොදු මාධ්‍ය භාවිතා කරනකොට පොදු මාධ්‍ය හරහා සම්බන්ධ වුණු එක් එක් පරිගණක ඒ පරිගණක භාවිතා කිරීමේදී නැත්නම් පරිගණක ජාලය භාවිතා කිරීමේදී එය විවිධ ස්ථානවල සිට පරිගණක ජාලය භාවිතා කරනවා, සෙන්ස් කරනවා, මල්ටිපල් ඇක්සස් කරනවා. නැත්නම් කැරියර් සෙන්ස් කියලා කියන්නේ විවිධ අවස්ථාවන්වලදී සෙන්ස් කරලා බලනෝ වෙන කෙනෙක් නැත්නම් වෙනත් පරිගණකයක් දත්ත sannivedanaya සිදු කරනවද කියලා. වෙනත් පරිගණකයක් දත්ත sannivedanaya සිදු කරන්නේ නැත්නම් එයා මල්ටිපල් ලොකේෂන් වලින් ඇක්සස් කරනවා. ඇක්සස් කළා තමන්ට පුළුවන් වෙනත් කෙනෙකුට නැත්නම් ඩෙස්ටිනේෂන් එකකට නැත්නම් ග්‍රාහකයෙකුට පණිවිඩයක් යවන්න. එතකොට මේ විදිහට කවුරු හරි යවනවා නම් මොකද වෙන්නේ? එයා දත්ත නොයවා ඇතුළට එනෝ. නැවතත් දත්ත යැවීමට අවශ්‍ය නම් එයා මීඩියා එක available ද කියලා බලනවා. මීඩියා එක available නම් විතර නැත්නම් මීඩියා එක free නම් විතරයි. පොදු මාධ්‍ය නිදහස් නම් විතරයි එයා දත්ත සම්ප්‍රේෂණය සිදු කරන්නේ. කිසියම් අවස්ථාවක පරිගණක දෙකක් හෝ වැඩි සංඛ්‍යාවක් එකම වෙලාවේ මාධ්‍ය නිදහස්දයි කියලා බලනවා. බැලුවහම මොකද වෙන්නේ?
මාධ්‍ය නිදහස් බව පෙනී යනවා. නමුත් දෙන්නම එකම වෙලාවේ දත්ත පැකට් හෝ දත්ත රාමු පොදු මාධ්‍යයට දැම්මහම මොකද වෙන්නේ? මේ දෙන්න අතර අතරමැදි ගැටුමක් ඇති වෙලා දත්ත රාමු දෙකම විනාශ වෙනවා. එහෙම දත්ත ගැටුණාම අපි කියනවා දත්ත රාමු ගැටුණාම අපි කියනවා කොලිෂන් එකක් නැත්නම් ඝට්ටනයක් ඇති වුණා කියලා. ඝටනයක් ඇති වුණාම මොකද වෙන්නේ? ජාල නියමාවලිය මගින් අනිකුත් පරිගණක වලට ජෑමින් සිග්නල් එකක් ඉක්ුත් කරලා මෙන්න ඝට්ටනයක් ඇති වුණා කොලිෂන් ඔකර්ඩ් කියන මැසේජ් එක දෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? අනිකුත් පරිගණක සියල්ලක්ම දත්ත නොයවා අකුලගෙන ඇතුළට ඇවිල්ලා රැන්ඩම් බෑක් ඔෆ් ඇල්ගොරිතම් එක නැත්නම් කිසියම් අහමු කාලයක් බලාගෙන ඉඳලා නැවතත් මීඩියා එක available ද කියලා නැත්නම් සෙන්ස් කරලා බලනවා මීඩියා එක available ද කියලා. ඊට පස්සේ නැවතත් මීඩියා එක නිදහස් නම් තමයි දත්ත සම්ප්‍රේෂණය ආරම්භ කරන්නේ. ඕනෝක තමයි ඊතර්නෙට් නියමාවලිය භාවිත කරන පරිගණක ජාලයක සිදුවන ඇල්ගොරිතමය. මේක හොඳට අවබෝධ කරගන්න මේක ඉතාමත් වැදගත්. හරි මම හිතන්නේ සියලු දෙනාටම මේක වැඩ කරන විදිය හොඳ අවබෝධයක් එන්න නැති. අපි ඊළඟට යමු ඊළඟ නියමාවලියට. sorry තවත් තියෙනවා අපිට මේකේ කතා කරන්න තව කොටසක්. නමුත් වර්තමාන ඉන්ටර්නෙට් ජාලවල පූර්ණ දීපත සංනිවේදනය සිදු කරන අතර ඉතා වේගවත් දත්ත සම්ප්‍රේෂණය සිදු කරයි. දත්ත සම්ප්‍රේෂණ වේගය අනුව ඉන්ටර්නෙට් ජාල පහත පරිදි වර්ග කළ හැකිය. However, current Ethernet networks offer full duplex communication and transmit data faster. Ethernet networks can be classified as follows in terms of data transmission speed. Ethernet, fast Ethernet, gigabit Ethernet සහ 10 gigabit Ethernet කියලා වර්තමාන Ethernet network අපිට මේ විදිහට වර්ග කරන්න පුළුවන්. මේ Ethernet කියලා කියන්නේ දත්ත සම්ප්‍රේෂණ වේගය 10 Mbps 10 Mbps දත්ත සම්ප්‍රේෂණ වේගයක් තියෙනවා. අපි ඒකට කියනවා Ethernet කියලා. fast Ethernet කියලා කියන්නේ දත්ත සම්ප්‍රේෂණ වේගය 100 Mbps නම් gigabit Ethernet කියලා කියන්නේ දත්ත සම්ප්‍රේෂණ වේගය 1000 Mbps නැත්නම් 1 Gbps නම් 10 gigabit Ethernet කියලා කියන්නේ දත්ත සම්ප්‍රේෂණ වෙන වේගය 10000 Mbps නැත්නම් 10 Gbps නම්. ඉතින් මෙන්න මේ විදිහට අපිට Ethernet වර්ග කරන්න පුළුවන් වර්තමාන අතරම UTP භාවිත කරනවා. UTP වර්තමාන UTP භාවිත කරන network වල පවා කියන්නේ cat 6 cat 6E cat 7 වගේ කේබල් භාවිත කරන network වල UTP කේබල් භාවිත කරන network වල පවා මෙන්න මේ gigabit ethernet 10 gigabit ethernet support කරන අවස්ථා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට වර්තමාන ජාලවල ඉතා වේගවත් ethernet network අපිට දකින්න පුළුවන්. දැන් මේක ලියා ගන්න සිංහල මාධ්‍ය ළමයි සිංහල කොටස ලියා ගන්න ඉංග්‍රීසි මීඩියම් ලියා ගන්න මේ Ethernet fast Ethernet ඒවට සිංහල වචන නැහැ. ඒ නිසා ඒවා ඒ විදිහටම ලියා ගන්න. හරි? මේකේ මේ ඉංග්‍රීසි කොටස අවශ්‍ය නැහැ. සිංහල මාධ්‍ය ළමයි ලියන්න. ඒත් ඔයාලා වෙන් කරගෙන ඉක්මනට ලියන්න. Ethernet කියලා ජාල මත අතීතයේ සිටම තිබුණා. ඒවායේ දත්ත සම්ප්‍රේෂණය මුලින්ම Ethernet කියලා කියන්නේ 10 Mbps නම් දත්ත සම්ප්‍රේෂණ වේගය 10යි megabit per second. megabit Mbps කියන්නේ එක megabit per second. එක megabyte නෙවෙයි megabit නිසා තමයි simple දාලා තියෙන ඔය විදිහට මේ නිසා ලියන්න. megabit per second 10ක් නම් අපි කියනවා
10 Mbps කියලා. Ethernet වල තියුණ එක fast Ethernet වල 100 Mbps, CI megabit per second. Gigabit Ethernet වල දත්ත සම්ප්‍රේෂණයේ වේගය 10 Mbps සමානයි 1 Gbps. 10 gigabit Ethernet වල දත්ත සම්ප්‍රේෂණ වේගය 10000 Mbps නැත්නම් අපි කියනවා 10යි gigabit per second. ඉතින් මේක හොඳට මතක තියාගන්න. ඒ අනුව තමයි අපි ජාලයක Ethernet, fast Ethernet, gigabit Ethernet සහ 10 gigabit Ethernet කියලා කියන්නේ. මේ දත්ත සම්ප්‍රේෂණ වේගය ජාලයේ තිබෙන මාධ්‍ය මත ඩිපෙන්ඩ් වෙනවා අපි දන්නවා. ඊට අමතරව network card එක ඒ දත්ත සම්ප්‍රේෂණ වේගය සපෝට් කරන්න ඕන. ඒ මත තමයි ඒ වගේම තමයි ජාලයට සම්බන්ධ ස්විච් එකක්, බ්‍රිජ් එකක්, හබ් එකක් ඒ දත්ත සම්ප්‍රේෂණ වේගය සපෝට් කරන්න ඕන. උදාහරණයක් ගත්තොත් අපි අපේ network card එක fast ethernet නම් CI Mbps සපෝට් කරනවා නම් අපි පාරන හබ් එකකට ගහලා තියෙන 10 Mbps නම් සම්බන්ධ කරලා තියෙන හබ් එක මොකද වෙන්නේ? ජාලයේ වේගය වෙන්නේ හබ් එකේ වේගය 10 Mbps. ඒ අනිත් පැත්ත හබ් එක වේගවත් එකක්. ඕ ස්විච් එක වේගවත් 100 Mbps එකක්. ඕ 10 Mbps එකක් භාවිතා කරා කියලා අපි හිතන්නේ 10 Mbps ස්විච් එකක් භාවිතා කරලා තියෙනවා. නමුත් අපේ network card එක 100 Mbps නම් ඒ network එක 100 Mbps තමයි උපරිම සපෝට් කරන්නේ. ඒක network ethernet standard එක depend වෙනවා භාවිතා කරන භෞතික මාධ්‍ය අනුව. right. එතකොට උතනින් අවසන් වෙනවා අපි ethernet කියන නියමාවලිය. එතකොට හොඳට මතක තියාගන්න මේ නියමාවලිය මේ protocol එක අයිති වෙන්නේ භෞතික සහ දත්ත සම්බන්ධක ස්තරවලට. විශේෂයෙන්ම අපි මේක දත්ත සම්බන්ධක ස්තර නියමාවලිය කියලා තමයි කියන්නේ. right. ඊළඟ එක බලමු අපි සංකේත මුදුව කියලා සිංහලෙන් කියන token ring කියන topology එක. token ring යන OSI ආකෘතියේ දත්ත සම්බන්ධක ස්තරයට අයත් ඉස්සානි ප්‍රදේශ ජාල නියමාවලියකි. මෙහි දත්ත සම්ප්‍රේෂණය කිරීම සඳහා වලල්ල වටා ගමන් කරන ටෝකන් ලෙස හැඳින්වෙන ශේෂ තුනකින් යුක්ත රාමුවක් භාවිත කරයි. මෙම ටෝකනය දත්ත සම්ප්‍රේෂණය කිරීමට අවශ්‍ය පරිගණකය වෙත පැමිණි විට දත්ත පණිවිඩය ටෝකන් එක තුලට යොදා ග්‍රාහක පරිගණකය වෙත සම්ප්‍රේෂණය කරයි. මේ දත්ත සම්ප්‍රේෂණය කිරීමට ටෝකන් භාවිත කිරීම නිසා දත්ත රාමුව අතර ගැටීම් කොලිෂන්ස් ඇති නොවේ. හරිද? එතකොට හොඳට මතක තියාගන්න මෙතෙන්දී දැන් අපි ඉස්සෙල්ලා කතා කරමු ඊතර් නියමාවලියත් අපි භෞතික මාධ්‍ය භාවිත කරාට ඒකත් අපි පොඩක් highlight කරගත්ත එක data link layer එකට තමයි අයිති වෙන්නේ. අපි data link layer protocol එකක් විදිහට තමයි එතන කියන්නේ. ඒ නිසා මේ data link කියන කොටස highlight කරගන්න. ethernet අයිති වෙන්නේ data link layer එකට. නමුත් ඒක භෞතික කොටස් වැඩි නිසා භෞතික ස්තර කියලා කියනවා. නමුත් විශේෂයෙන්ම නියමාවලියක් මුදුකාංග භාවිත කරන බැවින් ethernet කියන නියමාවලිය අයිති වෙන්නේ දත්ත සම්බන්ධක ස්තරයට කියන එක පොඩක් highlight කරගන්න ඉස්සෙල් එකේ. ඒතර මේ සංකේත මුදුව token ring අයිති වෙන්නේ දත්ත සම්බන්ධක ස්තරයට. මේක ඇත්තට ඔයාලට මතක ඇති කරා ring topology එක. ring topology එකේ මොකක්ද වෙන්නේ? ring topology එකේ වලල්ලක තමයි nodes නැත්නම් පරිගණක සම්බන්ධ කරලා තියෙන්නේ. මේ වලල්ලට සම්බන්ධ පරිගණක අතර දත්ත සංනිවේදනයේදී මෙන්න මේ ටෝකනයක් කියලා ශේෂ තුනකින් යුක්ත රාමුවක් භාවිත කරනවා. එතකොට මේ ටෝකනය දත්ත සම්ප්‍රේෂණය කිරීමට අවශ්‍ය පරිගණකයට ආවහම මොකද කරන්නේ? ඒ ටෝකන් එකට අදාළ දත්තය නැත්නම් අදාළ රාමුව දානවා. ඊට පස්සේ මොකද කරන්නේ? මේ ටෝකන් එක අදාළ ග්‍රාහකයෙ වෙත ගියාට පස්සේ ග්‍රාහකයට ඒක ලබා දෙනවා. ඊට පස්සේ ග්‍රාහකයට කොපියක් ලබා දෙනවා. ග්‍රාහකයට කොපියක් ලබා දීලා නැවතත් එයා රවුම දත්ත සම්ප්‍රේෂණය කරා කියන එක එයා ෆ්ලැග් එකක් දාගෙන යනවා ටෝකන් එක මේක දත්තය සම්ප්‍රේෂණය කර ඉවරයි කියන එක. ඒ නිසා අනිත් අය බලාපොරොත්තු වෙන්නේ නැහැ ටෝකන් එක. ඒකට ෆ්ලැග් එකෙන් දැනගන්නෝ අනිත් නෝට්ස් දැනගන්නෝ මේ ටෝකන් එකේ තිබිච්ච දත්තය ලබා දීලා ඉවරයි කියලා. එතකොට නැවතත් ප්‍රභව වෙත ඒ ටෝකන් එක ආවට පස්සේ මොකද කරන්නේ? ෆ්ලැග් එකයි ඒ දත්තයයි එතනින් ඉවත් කරනවා. ඉවත් කළ නිදහස් ටෝකන් එක නැවතත් මෙන්න මේ
වලලු ආකාර හෙවත් මුදු ආකාර මාර්ගයේ ගමන් කරනවා. ඒතර මෙන්න මේ වගේ නිදහස් ටෝකනයක් කිසියම් පරිගණකයක් වෙත ජාලයට සම්බන්ධ කිසියම් පරිගණකයක් වෙත පැමිණියාම එම පරිගණකයට පුළුවන් එම නිදහස් ටෝකනයට අදාළ සම්ප්‍රේෂණය කිරීමට අවශ්‍ය தත්ත්වය යොමු කරලා නැත්නම් தත්ත්වය දාලා ග්‍රාහකයෙ වෙත යවන්න. Right? Token ring is a local area network protocol that belongs to the data link layer in the OSI model. It uses a three-fields frame known as a token that moves around the ring to transmit its data. When the token arrives at the computer to which the data is to be transmitted, the data message put into the token and will be transmitted to the destination. Using a token to transmit data does not create collisions. Before we discuss in the Ethernet protocol, the main disadvantage of Ethernet protocols is that it has many collisions. When collision occurred, the network, other nodes in the computer network will not transmit data. They cannot transmit data. Therefore, in the Ethernet network, always occur collisions. Therefore, it is the slow network. But in here, in the token ring network, there will not occur collisions. When the one nodes in the computer network need to transmit data into the other computer, they are waiting the token, and if token is arrived into that near the node, the data frames put into the token and transmit to the destination. But in therefore the token ring topology, there is no collisions in this network. Therefore, it is the token ring topology is efficient than Ethernet. Right. අපි බලමු ඊළඟට මෙන්න මේ token ring topology එක මේ තියෙන්නේ token ring topology එක එකේ token එක තමයි circular way එක නැත්නම් වෘත්තාකාර මාර්ගයක ගමන් කරන්නේ. අපි බලමු මේ token ring එක වැඩ කරන විදිය මෙන්න මේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට අදහසක් එයි token ring එක කොහොමද වැඩ කරන්නේ කියලා. Hello, and this is Sunny. Welcome back. Today my topic is the token ring network and how it works. Token ring was developed in the early 1980s by IBM for local area network or LAN. It was in direct competition with Ethernet. During the 80s and the 90s, there was a great debate about which technology should be used for LAN or LAN. We all know now Ethernet won. However, it is still interesting to know token ring and how it works to understand better why Ethernet has become the local area network standard. In a token ring network, all hosts or workstations are connected in a ring topology. The token, an empty frame, is continuously circulated on the ring. An empty token has only three fields: start delimiter, access control, and end delimiter. The token is like a taxi moving on a loop in a neighborhood. If a workstation doesn't have anything to transmit, it passes the token along. If it does have something to transmit, it catches the token and attaches the data and sends it back to the ring. Let's use an example to demonstrate how it works. Suppose workstation A has to send it to workstation B. It attaches the passing token and attaches its data and adds information such as frame control, destination address, source address, MCS, frame status. Now the empty token becomes a data or command frame. The token is released back to the ring and then examined by each successive workstation, which checks the destination address against their own address, and it passes along if they do not match.
When the data frame reaches the destination, workstation B copies the frame, changes frame status, and then it releases the token back to the network. Frame status provides confirmation that the message has been delivered successfully. It is like raising a flag telling others data is already delivered and copied. When the token gets back to the sender, workstation A removes the message from the token and then releases a new empty token back to the network. The token becomes available again, ready to take next message. In a token ring network, the media access method is called token passing. When a workstation wants to transmit the data, it should hold the token until it is done. If any other hosts want to send the data, they should wait. Compared with the Ethernet, token ring has some better features such as 1. Token passing access method won't cause collisions as Ethernet will. 2. Token ring allows for large frame size than Ethernet. 3. Its speed was even faster than Ethernet when the token ring was introduced. But why token ring failed? There might be many reasons, but one of the great factors I believe was they were too expensive. IBM charged 5 to 6 times as much as the Ethernet for their technology and their equipment. right මම හිතන්නේ පැහැදිලි වෙන්නේ නැති වලට මොකද්ද token ring එක කොහොමද වැඩ කරන්නේ කියන එක ගැන මෙතෙදි මම නැවතත් පැහැදිලි කරන්නම් අපි ring topology එකක් මේ වගේ අපි යන්දා නැත්නම් ring කියන ජාල ස්ථලක මෙන්න මේ විදිහට තමයි යන්නේ ring කියන ජාල ස්ථලක විද්‍යාව භාවිතා කරන පරිගණක ජාලයක මෙන්න මේ විදිහට ring එකට සම්බන්ධ වෙලා තියෙන පරිගණක වෘත්තාකාර සම්බන්ධ කිරීමක් තමයි තියෙන්නේ. ඒතර මෙන්න මේ ring topology නැත්නම් ring වලලු ආකාරයේ මුදු ආකාරයේ භාවිතා කරන ජාල ස්ථලකේ දත සම්ප්‍රේෂණය කිරීම සඳහා token නැමැති ශේෂ තුනකින් සමන්විත ඒකකයක් භාවිතා කරනවා. ඒතර මේ token එකක් කිසියම් පරිගණකයකට දත සම්ප්‍රේෂණය කිරීමට අවශ්‍ය වුණොත් එම පරිගණකයේ token එක එනකම් බලන් ඉන්නවා. token එක එනකම් බලන් ඉඳලා ඒ token එකට තමයි අදාළ දත්ත රාමුව දානවා. ඒතර ඒකේ සඳහන් කරනෝ ප්‍රභව IP ලිපින මොකෙන්ද මේක ආවේ මොන අපි ගත්ත මේ පරිගණකයේ ඉඳලා මේ පරිගණකයට දත්ත සම්ප්‍රේෂණය කරන්න අවශ්‍ය නම් මෙයා ඒක සඳහන් කරනවා ප්‍රභව මෙයාගේ ප්‍රභව IP ලිපිනය MAC ලිපිනය විශේෂයෙන් MAC ලිපිනය තමයි සඳහන් කරන්නේ MAC ලිපිනය ප්‍රභව MAC ලිපිනය සඳහන් කරන ස්ථානික ජාල තුල සම්ප්‍රේෂණය කිරීමේදී ප්‍රභව MAC ලිපිනය දාලා මොකද කරන්නේ මේ token එක මෙහෙම යනවා මේ විදිහට යනවා මෙහෙම ගියාම මෙයා මේ මෙතනින් යනකොට මෙයාට මැච් වෙන්නේ නැති නිසා මේ ග්‍රාහක IP ලිපිනය ප්‍රභව IP ලිපිනයත් එක්කම ග්‍රාහක IP ලිපිනය ප්‍රභව MAC ලිපිනයත් එක්කම ග්‍රාහක MAC ලිපිනය දානවා. එතකොට මේ ග්‍රාහක MAC ලිපිනය මෙයාට මැච් නොවන නිසා මෙයා ඒක අතහරිනෝ. එතකොට මෙන්න මේ දත්ත අඩංගු token එක ඊළඟ මේකට යනවා. මේකට ගියාන් පස්සේ මෙයාගේ ග්‍රාහක MAC ලිපිනය තමයි මෙන්න මේ token එකේ දැන් තියෙන්නේ. ඒ නිසා මොකද කරන්නේ මෙන්න මේ token එක මගින් අදාළ දත්ත රාමුවේ කොපියක් පිටපතක් ලබා දෙනවා මෙන්න මේ කම්පියුටර් එකට. ඒතර පිටපතක් ලබා දුන්නාට පස්සේ මේක දත්තය ලබා දුන්න කියලා ෆ්ලැග් කරනවා. ෆ්ලැග් රේසින් ෆ්ලැග්. ඒ කියන්නේ කොඩියක් දානවා. කොඩියක් දාලා කියන්නේ කොඩියක් දැමීමෙන් අනිත් පරිගණක දානවා මෙයා මේ දත්තේ බාර දුන්න කියලා. ඊට පස්සේ මේ දත්ත මේ අඩංගු මේ token එක නැවතත් ප්‍රභව වෙත යනවා. ප්‍රභව කියන්නේ යොපු කෙනාට යනවා. ගියාට පස්සේ එයා මොකද කරන්නේ? මෙන්න මේ මෙයා දන්නවා දැන් මේක හරි අනිවාර්යයෙන්ම ලබා දුන්න කියලා. ෆ්ලැග් එකකින් දන්නවා මේක ලැබුණා කියලා. ඒ නිසා මෙයා කරන්නේ අදාළ දත්තය remove කරනවා. නැත්නම් ඉවත් කරනවා.
ඒ token එකෙන්. ඊට පස්සේ මේ token එක මේ විදිහට වෘත්තාකාර මාර්ගයේ ගමන් කරමින් තියෙන කිසියම් පරිගණකයකට අවශ්‍ය වුණොත් තවත් පරිගණකයකට දත්ත රාමුවක් යැවීමට මෙන්න මේ විදිහට token එක භාවිතා කරමින් තමයි දත්ත රාමුව යවන්නේ. ඉතින් මෙතෙන්දී අර ඊතර්නෙට් එක කම්පෙයාර් කරාම වලට පැහැදිලි ඇති මේකේ token passing mechanism එකේ collisions නැත්නම් ගැටීම් ඇති වෙන්නේ නැහැ. මොකද එක token එකයි හැමතිස්සෙම ගමන් කරන්නේ. ඉතින් මේක සංකීර්ණ අවස්ථා තියෙනවා FDDI කියලා නියමාවලියක් තියෙනක අපිට කරන්නේ fiber distribution data interface වල dual ring භාවිතා කරනවා. ඒක dual ring භාවිතා කරනකොට දැන් මේ token එකක් හැමතිස්සෙම එක දිශාවකට විතරයි ගමන් කරන්නේ. හැබැයි dual ring භාවිතා කරාම මේ එකක් මේ පැත්තට යන අතරේ තවත් token එකක් අනිත් දිශාවට ගමන් කරන dual ring FDDI කියන නියමාවලියේ භාවිතා වන එක ඉතාමත් වේගවත් ජාලවල භාවිතා කරන ප්‍රොටෝකෝල් එකක් තමයි මේකේ සංකීර්ණ අවස්ථාවත් ඒක dual ring භාවිතා කරන අවස්ථාව. ඉතින් token ring කියන එක තවමත් භාවිතා කරන මේකේ සීමාවන් තියෙන මේකේ වියදම් වැඩි cost එක වැඩි cost එක කියලා කියන්නේ network එකේ overhead වැඩි මේක ඒ නිසා මේක ජනප්‍රිය නැහැ. නමුත් වර්තමානයේ ඉන්ටර්නෙට් ඒ නිසා ජනප්‍රිය වෙලා තියෙනවා cost එකත් එක්ක සලකනකොට. right. ඉතින් මේකට අදාළ note එක අපි එවන ලියා ගමු. ලියා ගන්න මේක සංකේත මුදුව token ring. දැන් group එකේ දාපු PDF එකයි මේකේ වෙනස්කම් තියෙනවා. modify කරලා තියෙන පොඩි වෙනස්කම්. ඒ නිසා මේක ලියා ගන්න. ඔයාලා note එක ලියලා නම් ඒකෙන් හදා ගන්න. එතකොට හරියි. ඔය මෙතන අමන්දියාව තියෙනවා ring දෙකක් වැඩි කරන්න use කරන්න පුළුවන් නේද කියලා. ඒක මම හිත පැහැදිලි කරා. dual ring භාවිත කරන නිසා speed එක වැඩි කරන්න පුළුවන්. නෑ dual ring තැනුකි අහලා තිනවා dual ring වලදී collision ඇති වෙනවද නේද ඇති වෙනවද නෑ ඇති වෙන්නේ නෑ හේතුව තමයි ring දෙකක් නේ භාවිත කරන එක ring එකක විතරයි ඒ token එක යන්නේ එතකොට collision ඇති වෙන්නේ නැහැ ring දෙකක් භාවිත වෙනවා එතකොට එක ring එකක එක token එකයි එතකොට collision ඇති වෙන්නේ නැහැ මොකද එයාට අදාළ ring එකේ විතරයි එම token එක ගමන් කරන්නේ. මම හිතන්නේ තැනකට පැහැදිලි ඇති නේද? right කාලය ප්‍රමාණවත් ඇති කියලා මම හිතනවා බලන්න chat එකට දාන්න. අද අපේ ප්‍රොටෝකෝල් රාශියක් අද කතා කරන්න තියෙනවා. right
අඩුපාඩු තියෙනවා වලට මම මේ PDF එක දාන්නම් group එකට. මේකේ මම ඉස්සෙල් එකට වඩා පොඩි වෙනස්කම් කරලා තියෙන නිසා මේක අනිවාර්යෙන් බලන්න. right අපි ඊළඟ නියමාවලියට යමු එහෙමනම්. මෙන්න මේ point to point protocol නැත්නම් PPP කියන නියමාවලිය. point to point protocol හෝ PPP යනු ජාලයක උපකරණ දෙකක් අතර ඍජු තාර්කික සම්බන්ධතාවයක් ඇති කිරීම සඳහා භාවිතා කරන දෙවන ස්තර හෙවත් දත්ත සම්බන්ධක ස්තර නියමාවලියකි. මෙමගින් ජාලයක තිබෙන උපකරණ දෙකක් අතර සම්බන්ධතාවයක් ස්ථාපනය කිරීමේදී එය සත්‍යාපනය ඔතෙන්ටිකේට් කිරීම සිදු කරයි. එබැවින් දත්ත රාමු ප්‍රවාහනය කිරීම සඳහා ජාලයක සමාන පරිගණක දෙකක් අතර සරල සම්බන්ධතාවයක් නිර්මාණය කිරීමට මෙම නියමාවලිය භාවිතා කරයි. මේ දත්ත සම්බන්ධක ස්තර නියමාවලියක් වන බැවින් දත්ත සම්ප්‍රේෂණය වන්නේ රාමු ලෙසය. මෙන්න මෙතෙන්දී PPP කියන්නේ ජාලයක තිබෙන උපකරණ දෙකක් අතර. සරලව හිතන්නකෝ ඔයාලගේ පරිගණකයෙන් අන්තර්ජාලය වෙත යනකොට PPP authentication කියලා එකක් කරනවා. ඔයාලා ඩොංගල් එකකින් යනවා නම් ඔක හොඳට පේනවා ADSL fiber වලින් ඕ 4G වලින් යනකොට ඒක වෙනව අපිට පෙන්වන්නේ නැහැ. මොකද කරන්නේ මේ පරිශීලකයා දැන් ඔයාලා ADSL router එකක් වෙන්න පුළුවන් නැත්නම් 4G router එකක් වෙන්න පුළුවන් fiber router එකක් on කරාම එයා මොකද කරන්නේ අපි router එක on කර ගමන්ම power on වෙනවා ඊට පස්සේ මොකද කරන්නේ මෙයා check කරනවා මෙන්න මේ පරිශීලකය අපි අපේ router එකයි ISP අන්තර්ජාල සේවා සැපයුම්කරුවෝ අතර සම්බන්ධතාවය ඇති කරන්නේ මෙන්න මේ PPP නියමාවලිය. ඔක අපිට පැහැදිලිව පේනවා අපි ඩොංගල් එකකින් ඉන්ටර්නෙට් යනවා නම් ඒකේ පෙන්නනවා PPP authentication. PPP authentication කියලා එකක් සිදු කරනවා. ඒ කියන්නේ අර ස්ථාන දෙකක් අතර කියන්නේ ස්ථාන දෙක මොකද්ද මෙතෙන්දී? අපේ පරිගණකයයි අපේ පරිගණක සම්බන්ධ මහ රවුටරයයි අන්තර්ජාල ISP ක රවුටරය අතර තමයි ඔය සම්බන්ධතාවය ඇති කරන්නේ. අන්න ඒ වගේ අවස්ථාවේදී සත්‍යාපනය කරන්නේ සත්‍යාපනය ඔතෙන්ටිකේට් කිරීම. සත්‍යාපනය කරනවා කියන්නේ පරිශීලකය හඳුනා ගැනීමේදී. ඒක අන්තර්ජාල ISP ට පුළුවන් වෙන්න ඕන මේ පරිශීලකය මෙන්න මෙයා තමයි කියලා හඳුනා ගන්න. එතකොට අපිට දීලා තියෙන අන්තර්ජාල සම්බන්ධතාවයත් එක්ක එයා user name password verify කරනවා. ඒ වගේම තමයි අපි සමහරට අපි මේක අපේ කනෙක්ෂන් එක ඩිස්කනෙක්ට් කරලා නම් අපේ බිල් ගෙවල නැත්තම් මොන හරි ප්‍රශ්නයක් නම් එයා ඒක authentication fail කරනවා. මේ පැත්තේ authenticate වෙන්න. user name password correct වුණා එයාට පුළුවන් එතෙන්දී block කරලා authentication නැත්නම් සත්‍යාපනය මග හරින්න නැත්නම් සත්‍යාපනය වෙන්නේ නැතු කරන්න. ඒ කියන්නේ සම්බන්ධතාවය අත්හිටුවන්න පුළුවන් එයාට ඒ අවස්ථාවේදී. එතකොට මෙන්න මේ වගේ කිසියම් ජාලයක එක් පරිගණකයක් වෙන්න පුළුවන් වෙනත් ජාල උපකරණ දෙකක් අතර සම්බන්ධතාවය ස්ථාපනය කිරීමේදී තමයි මේ PPP කියන නියමාවලිය භාවිතා කරන්නේ. Point to point protocol or PPP is a layer 2 or data link layer protocol that is used to establish a direct logical connection between two nodes in a network. PPP authenticate the connection. PPP authenticate the connection between two devices on a network. This protocol is used to create a simple link between two peer computers in a network to transport data frames. Since this is a data link layer protocol, data is transmitted as frames. Right? එතකොට මම හිතන්නේ ඔයාලට පැහැදිලි වෙන්නේ නැති සරලව කියනවා නම් මේ PPP කියන නියමාවලිය භාවිතා කරන්නේ පොයින්ට් දෙකක් අතර නැත්නම් පරිගණක දෙකක් අතර වෙන්න පුළුවන් එහෙම නැත්නම් උපකරණ දෙකක් අතර දත්ත සම්ප්‍රේෂණය කිරීම සඳහා සම්බන්ධතාවයක් තාර්කික සම්බන්ධතාවය භෞතික සම්බන්ධතාවයක් නෙවෙයි භෞතික සම්බන්ධතාවය අනිවාර්යයෙන්ම තිබිය යුතුයි. මේක මේ ඕනම නියමාවලියක් වැඩ කරන්න ෆිසිකල් කනෙක්ෂන් එක නැත්නම් භෞතික සම්බන්ධතාවය තිබිය යුතුයි. තාර්කික සම්බන්ධතාවය ඇති කරන්න අනිවාර්යයෙන්ම අවශ්‍යයි මෙන්න මේ PPP කියන නියමාවලිය. ඒතර PPP කියන නියමාවලිය මොකද කරන්නේ? පරිශීලකයන් හඳුනා ගැනීම නැත්නම් පරිගණක අනන්‍යතාවය පරීක්ෂා කරලා ඒගොල්ලෝ සත්‍යාපනය කරලා අදාළ සම්බන්ධතාවය ස්ථාපනය කරනවා. right මම හිතන්නේ පැහැදිලි වෙන්නේ නැති ඔයගොල්ලන්ට ඒ නිසා මේ නෝට් එකත් ලියා ගන්න.
right? PPP is a network connection protocol. It can establish the connectivity between two nodes in the network. When one computer needs to connect with other computer or other network device in the computer system, the PPP protocol establish logical connectivity between these two nodes or these 2 points using their username, password, or other identification information. This connectivity, when establishing this connectivity, this process is called the authentication process. If one of the point in the computer network or one device identified it is invalid user or invalid device, the one part of the communication nodes, one device can disconnect the connectivity when it is the invalid user or invalid device request the connection, right? Therefore, the PPP is an authentication protocol which belongs to the data link layer of the OSI model, right? මම හිතන්නේ පැහැදිලි වෙන්නේ නැති ඔයාලට PPP කියලා කියන්නේ පරිගණක ජාලයක තාර්කික සම්බන්ධතාවයක් ස්ථාපනය කිරීම සඳහා භාවිතා කරන නියමාවලියක්. මෙතෙන්දි මෙයා කරන්නේ කිසියම් පරිගණක දෙකක් අතර වෙන්න පුළුවන්, කිසියම් පරිගණකයක් හෝ වෙනත් උපකරණයක් අතර සම්බන්ධතාවයක් ස්ථාපනය කිරීමට අවශ්‍ය වෙලාවෙදී මොකද කරන්නේ? මේ දෙන්න එක පරිගණකයකින් අනිත් පරිගණකයට දත සත්‍යාපනය කිරීම සඳහා අවශ්‍ය තොරතුරු යවනවා, විශේෂම user name, password, id information වගේ දේවල්. ඒතර මොකද්ද වෙන්නේ? ඒක අනිකුත් පරිගණකයේ උපකරණය ලබාගෙන මේක valid user කෙනෙක් නම් හෝ valid වළංගු උපකරණයක් නම් ඒ දෙන්න අතර සම්බන්ධතාවය ස්ථාපනය කරලා දෙන්නේ PPP කියන නියමාවලිය. විශේෂයෙන්ම අපි උදාහරණයක් ගත්තා, අපේ පරිගණකය අන්තර්ජාලයට සම්බන්ධ වෙන අවස්ථාවේදී අපේ පරිගණකයට සම්බන්ධ රවුටර් එක ISP ගේ රවුටර් එකත් එක්ක ඔතෙන්ටිකේට් කරනවා. මෙන්න මේ ඔතෙන්ටිකේෂන් process එක සිදු කරන්නේ කවුද? PPP කියන point to point protocol කියන නියමාවලිය. මම හිතන්නේ ප්‍රමාණවත් ඇති කාලය මේක ලියන්න. එවනම් අපි ඊළඟ නියමාවලිය වෙත යමු. Address Resolution Protocol ARP. ARP එත අපි සිංහලෙන් කියන ලිපින විභේදන නියමාවලිය. යනු IP ලිපිනයකින් කිසියම් උපකරණයක දෘඩාංග ලිපිනය MAC address සොයා ගැනීමට භාවිතා කරන නියමාවලියකි. ජාල උපකරණයකට ස්ථානීය ප්‍රදේශ ජාලයක වෙනත් උපකරණයක් සමග සංනිවේදනය කිරීමට අවශ්‍ය වූ විට මෙය භාවිතා වේ. දත්ත ඇවීමේදී උපකරණය ARP භාවිතා කරන්නේ IP ලිපිනයට අදාළ MAC ලිපිනය ලබා ගැනීමටයි. මෙහිදී දත්ත ලැබීමේ උපකරණයේ වෙත IP ලිපිනය අඩංගු ARP ඉල්ලීම් පණිවිඩයක් යවයි. එවිට ස්ථානීය ප්‍රදේශ ජාලයට සම්බන්ධව තිබෙන සියලුම උපකරණ පණිවිඩය දකින නමුත් එම IP ලිපිනය අදාළ උපකරණය පමණක් එහි MAC ලිපිනය අඩංගු ARP පිළිතුරු පණිවිඩයක් සමග ප්‍රතිචාර දක්වයි. ARP යනු දත්ත සන්දානිස්සර නියමාවලියකි. data link layer. මේකට network layer එක සම්බන්ධ වුණත් මේක data link layer protocol එකක් කියලා තමයි කියන්නේ අපි. ඒතර මොකද්ද මේ කියන්නේ? ඒතර කිසියම් පරිගණකයක ස්ථානීය ප්‍රදේශ ජාලයක සංනිවේදනය සඳහා MAC ලිපින අවශ්‍යයි. ඒතර තාම අපි මේ MAC address සහ IP address කියන එක කරේ නැහැ. මේක සරලව කියනවා නම් අපි society එකේ අපි හඳුනගන්නේ කොහොමද? අපේ නමින්. ඒතර අපි ගත්තාම අපිට සමහරලාට අපි මේ
අපිට තියෙන නම් දෙකක් සමහර වෙලාවට. අපි මේ සොසයිටියේදී භාවිතා කරන නම තමයි අපේ සාමාන්‍යයෙන් දීපු නම. අපේ භාවිතා කරන නම. මොකද සමහර වෙලාවට අපි ගෙදෙද්දි භාවිතා කර වෙනත් නමක් කියනවා. හැමෝටම ගෙදෙද්දි අපිට ආදරයට කියන නමක් වෙන්න පුළුවන්. අපිට අපේ ගෙදර සහෝදරයෝ අම්මා තාත්තා කියන නම වෙන්න පුළුවන්. මෙන්න මේ නම වෙනත් නමක්. හැබැයි මේ දෙකේම හඳුන්වන්නේ එකම පුද්ගලයා. එතකොට මේ ගෙදර වගේ තැන තමයි ස්ථානීය ප්‍රදේශ ජාලය. එහෙම නැත්නම් ලැන් එක. ඒතර ගෙදරදී භාවිතා කරන ලිපිනේ මේ අවස්ථාවේදී දන්නේ නැහැ. එතකොට නමුත් සොසයිටියේදී භාවිතා කරන ලිපිනේ වගේ එක තමයි IP ලිපිනේ. ඒතර ගෙදරදී භාවිතා කරන ලිපිනේ වගේ එක තමයි MAC ලිපිනේ. ඒතර කිසියම් පරිගණකයක් කට තියෙනවා මෙන්න මේ විදිහට පොදු ජාලයකදී අන්තර්ජාලයේදී භාවිතා කිරීම සඳහා හදපු ලිපිනය. ඒකට අපි කියනවා IP ලිපිනය කියලා. ස්ථානීය ප්‍රදේශ ජාලයේදී භාවිතා කරන ලිපිනය MAC ලිපිනය. ඒතර මේ ඕනෑම පරිගණක ජාලයකට සම්බන්ධ ඕනෑම උපකරණයකට පරිගණකයකට MAC ලිපිනයක් තියෙනවා. මෙන්න මේ MAC ලිපිනයෙන් අපිට පුළුවන් පරිගණකයකට පුළුවන් උපකරණයකට පුළුවන් ස්ථානීය ප්‍රදේශ ජාලයක් තුළ දත්ත රාමු සම්ප්‍රේෂණය කරන්න. එතකොට කිසියම් පරිගණකයක් අපි හිතමු කිසියම් පරිගණකයකට අවශ්‍යයි තවත් පරිගණකයකට කිසියම් දෙයක් යවන්න. ඒක ස්ථානීය ප්‍රදේශ ජාලයක් තුල. ඒතර මේ පරිගණකය අනිත් කෙනාගේ අපි හිතමු A කියලා පරිගණකයක් තියෙනවා B කියන පරිගණකයක් තියෙනවා. A කියන පරිගණකයට අවශ්‍යයි B කියන පරිගණකයට පණිවිඩයක් යවන්න ස්ථානීය ප්‍රදේශ ජාලය තුල. ඒතර A දැනගන්න ඕන B ගේ MAC address එක. නමුත් A දන්නේ B ගේ IP address එක විතරයි කියලා හිතන්නකෝ. ඒතර මේ අවස්ථාවේදී ඒට අවශ්‍ය වෙනවා B ගේ MAC ලිපිනය හොයාගන්න. එතකොට ඒකට මේ MAC ලිපිනයට අපි තවත් කියනවා physical address කියලා කියනවා. නැත්නම් දෘඩාංග ලිපිනය කියලා කියනවා. ඒතර මෙන්න මේ physical address එක හොයාගන්න අවශ්‍ය නම් මොකද කරන්නේ? ARP නියමාවලිය තමයි මේ දේ සිදු කරලා දෙන්නේ. එතකොට දත්ත යැවීමේ උපකරණය නැත්නම් මොකද කරන්නේ? ARP භාවිතා කළා අදාළ ARP එකේ දාලා යවනවා B ගේ IP ලිපිනය. B ගේ IP ලිපිනය දාලා යවුවාම මෙන්න මේ IP ලිපිනයේ අයිති පරිගණකය විතරයි එය ලබා ගන්නේ. අනිකුත් පරිගණක වලට ඒ IP ලිපිනය අපි හිතමු 192 168 1 කියන IP ලිපිනය කියලා. ඒතර අනිත් පරිගණක වලට මේ IP ලිපිනය නැහැ. මොකද IP ලිපිනයක් යුනික් වෙන්න ඕනේ. ඒ ජාලය තුල යුනික් වෙන්න ඕනේ. මේ IP ලිපිනය වෙනත් පරිගණක වල තියෙන්න බෑ. ඒතර අදාළ නැති අය මේක ලබා ගන්නේ නැහැ. මේ ARP ඉල්ලීම ARP ඉල්ලීම ලබා ගන්නේ අදාළ පරිගණකයේ විතරයි. ඉතින් මොකද කරන්නේ අදාළ පරිගණකය ARP ඉල්ලීම ආවට පස්සේ එයා මොකද කරන්නේ මේ මගෙන් තමයි මේ MAC ඉල්ලන්නේ කියලා එයා ඒ ARP ඉල්ලීමට ප්‍රතිචාර දක්වනවා එයාගේ MAC ලිපිනය දීලා. ඒතර මේ පිළිතුරු පණිවිඩය නැවතත් අර යවපු කෙනාට ලැබුණට පස්සේ මොකද කරන්නේ ඒ කෙනා අදාළ උපකරණයේ MAC ලිපිනය ලබා ගන්නවා. ලබාගෙන මොකද කරන්නේ අදාළ MAC ලිපින භාවිතා කරමින් ස්ථානීය ප්‍රදේශ ජාලයක් ඇතුලේ අදාළ දත්ත රාමුව සම්ප්‍රේෂණය කරනවා. ඔයාලට මම හිතන්නේ අපි OS වලදී කතා කරා දත්ත රාමුවක තියෙන්නේ IP ලිපින තියෙන්නේ IP ලිපින නෙවෙයි දත්ත රාමුවක් ඇතුලේ දත්ත පැකට්ටුවක් තිබුණත් දත්ත රාමුව භාවිතා කරන්නේ ප්‍රභව MAC ලිපිනයයි ග්‍රාහක MAC ලිපිනයයි. එතකොට මොකද කරන්නේ දැන් Aට පුළුවන් ඒ දත්ත පණිවිඩයක් යවනවා නම් Bට ප්‍රභව MAC ලිපිනය වෙන්නේ A ගේ MAC ලිපිනය ග්‍රාහක MAC ලිපිනය වෙන්නේ B ගේ MAC ලිපිනය. දැන් B ගේ MAC ලිපිනය ඉස්සෙල්ලා දාන්න නැති වුණාට දැන් B ගේ MAC ලිපිනය ARP නියමාවලිය හරහා Aට ලැබුණ නිසා දැන් මොකද කරන්නේ ඒ පරිගණකය B ගේ MAC ලිපිනය ග්‍රාහක MAC ලිපිනය ලෙස දාලා අදාළ පරිගණකයේ වෙත යවනවා. ඉතින් මෙන්න මේක තමයි ARP නියමාවලියෙන් සිදු කරන දේ. ඉතින් මේක ඔයාලට පැහැදිලි කරගන්න මෙන්න මේ වීඩියෝ එක බලන්න චුට්ටක් මනට මේකෙන් අපිට අවබෝධ කරගන්න පුළුවන් ARP ගැන. Now this is a protocol that is used to resolve IP addresses to MAC addresses. The MAC address is a physical address of a device. It's a globally unique number that is assigned to every network interface card. Whenever a device needs to communicate with another device on a local area network, it needs the MAC address for that device. And devices use ARP to acquire the MAC address for that device.
So as an example, let's say that computer A wants to communicate with computer B. Now computer A already knows the IP address for computer B, but in order to communicate with computer B, it still needs its MAC address. Now an IP address is used to locate a device on a network, and the MAC address is what identifies the actual device. So in order to find the MAC address, computer A will first look at its internal list called an ARP cache to see if computer B's IP address already has a matching MAC address. In fact, we can check this ourselves at a Windows command prompt by using the ARP utility and by typing ARP space -A. And as you can see in the output, it has no entries at all. The ARP cache is empty. So now computer A will send out a broadcast message out on the network asking every device which computer has the specific IP address and will ask for their MAC address. Then the computer that has the matching IP address will then respond back and tell computer A its MAC address. Then once it receives the MAC address, the communication can now take place between the two. Now, once computer A has the MAC address, it'll store this information in the ARP cache. So now let's do the same commands as before. And now you can see that the IP address and matching MAC address have been added to the ARP cache. The ARP cache is used to make a network more efficient. It stores IP address to MAC address associations. මම හිතන්නේ පැහැදිලි වෙන්නේ නැති ඔයාලට ARP නියමාවලිය වැඩ කරන හැටි. මේ නෝට් එක ලියා ගන්න. ARP protocol එක. මේක data link layer protocol එකක්. ARP address resolution protocol is මේ නෝට් එක ලියන්න. ඒකම is a protocol used to find out the hardware address, MAC address of a device from an IP address. It is used when a device wants to communicate with some other device on a local area network. The sending device uses ARP to translate IP addresses to MAC addresses. The device sends an ARP request message containing the IP address of the receiving device. All devices on a local area network segment see the message, but only the device that has that IP address responds to the ARP reply message. ARP is a data link layer protocol. Hi.
ARP නියමාවලිය ඉතාම වැදගත් වෙනවා විශේෂයෙන්ම අපි ඉදිරියට කතා DHCP protocol එක හරහා DHCP protocol එකෙන් පරිගණක වලට IP ලිපින ලබා දීමේදී. ඉතින් මෙතෙන්දී කිසියම් පරිගණකයට ස්ථානික ජාලයක සම්බන්ධ පරිගණකයක් තවත් පරිගණකයකට දත සම්ප්‍රේෂණය කිරීමේදී ARP නියමාවලිය භාවිතා කරලා තමයි එයාගේ MAC ලිපිනය හොයාගන්නේ. ඒකට එයාගේ IP ලිපිනය දන්නෝ. නමුත් MAC ලිපිනය දන්නේ නැති අවස්ථාවක මෙන්න මේ නියමාවලිය භාවිතා කරලා තමයි IP ලිපිනයේ අයත් පරිගණකයේ MAC ලිපිනය හොයාගන්නේ. ඉතින් මේක අපේ විෂය නිර්දේශයේ තියෙන මේ නියමාවලිය තමයි අපි මේ කතා කරන්නේ. මේවා විවිධ අවස්ථාවල ප්‍රශ්න වල අහලා තියෙනවා. ඒ නිසා මේ ඒක ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම තමයි මෙතනින් එහාට අපි ඉදිරියේදී කතා කරන සර්වර්ස් ගැන කතා කරනකොට මෙන්න මේවත් අපිට අවශ්‍ය වෙනවා. ඒ නිසා මේ ටික හොඳට අවබෝධ කරගන්න. IP addressing MAC addressing අපි තවම කතා කරන්නේ නැහැ. ඒ ගැන ඉදිරියේදී කතා කරනවා. මොකද මේකේ ටිකක් ලොකු පාඩමක්. මේකේ විශේෂම IP addressing subnetting VLSM variable subnet mask calculation CIDR calculations යන ඉදිරියේදී තියෙනවා. ඒක ටිකක් චුට්ටක් විතර සංකීර්ණයි. නමුත් අපි සරලව කරනවා. එතෙන්දී ඒ ආශ්‍රිත ගණනය කිරීම රාශියක් අපිට කරන්න තියෙනවා. network diagram අදිට තියෙනවා. ඒකෙන් අනිවාර්යම රචනා ප්‍රශ්නයක් වෙනවා. MCQ වෙනවා. සම්පූර්ණ මේ පාඩමේ ලකුණු 17ක් විතර එනවා විභාගයේ. ඒ නිසා ඉතාමත් වැදගත් ඒකකයක්. 17ක් කියන්නේ රචනා ප්‍රශ්න ඉතවාලා කරොත් අනිවාර්ය රචනා ප්‍රශ්න කරන්න ඕනේ. 2019 පේපර් එකේ MCQ 7කට අමතරව විහගත රචනා ප්‍රශ්නකුත් ආවා. ඒ බැලුවහම ලකුණු 17ක කොටසක්. නිසා මේ ඒකක ඉතාමත් වැදගත් ඒකකයක්. කම්පියුටර් නෙට්වර්කින් කියන කොටස. නිසා මේකේ අපිට ගොඩක් දේවල් කරන්න තියෙනවා. නිසා මේවා මේ පොඩි කොටස් එකතු වෙලා තමයි සම්පූර්ණ පාඩමේ සංකීර්ණ කොටස් හැදිලා තියෙන්නේ. නිසා මේවා හරියට අවබෝධ කරගන්න නැවතත් මේ ප්‍රසන්ටේෂන් බලන්න. වීඩියෝ එකත් ආයෙ බැලුවට කමක් නැහැ. මම මේ වීඩියෝ එක දැම්මට පස්සේ නමුත් ඔයාලා ලයිව් වෙන්න අනිවාර්යෙන් ප්‍රශ්න අහන්න සහ ඔයාලට මේක හරියට කෙරෙන්න නම් අනිවාර්යයෙන්ම ලයිව් ලෙසන් එකට සහභාගී වෙන්න. right. ඊළඟට අපි බලමු ඊළඟ නියමාවලිය. ඒකේ අන්න ARP වල ප්‍රතිවිරුද්ධ එක. RARP reverse address resolution protocol. ඒතර ARP එකෙන් මොකද කරේ? non IP එක ගන්නවා MAC එක දන්නේ නැහැ. සමහර වෙලාවට වෙන්න පුළුවන් MAC ලිපිනය දන්නවා එයාගේ IP ලිපිනය දන්නේ නැති අවස්ථාවක්. ඒතර ඒ වගේ උදාහරණයක් ගත්තොත් diskless machine සමහරට අපි workstation කියලා මේවට කියනවා. dumb terminal වගේ ඒවා මෙන්න මේවයි එයා මේ පරිගණකේ disk එකක් නැති වෙන්න පුළුවන්. right. ඒතර මෙන්න මේක OS එකක් නැති. මේකට IP එකක් දාලා නැහැ. ඔව් IP එකක් නැති පරිගණක. ඒතර මෙයාට නමුත් IP එක අවශ්‍ය වෙනවා අපිට පොදු මාධ්‍ය සංනිවේදනය කරන්න. ඒතර මුලින් මේක boot වෙනකොට මේ පරිගණකයට MAC එකක් විතරයි තියෙන්නේ IP එකක් නැහැ. ඒතර ඒ වගේ අවස්ථාවක කොහොමද මෙයාගේ IP එක හොයාගන්නේ? මෙන්න මේ RARP කියන නියමාවලිය භාවිතා කරලා නැත්නම් අපි මෙතන කියනවා reverse address resolution protocol. RARP මගින් භෞතික ලිපිනයක්, ඒ කියන්නේ භෞතික ලිපිනයක් කියලා කියන්නේ MAC address එක. IP ලිපිනයකට පරිවර්තනය කිරීම සිදු කර දෙයි. තැටි රහිත වැඩහල් පරිගණක diskless workstations වැනි පරිගණක Java ගැන්වීමේදී workstations Java ගැන්වීමේදී කියන්නේ boot කිරීමේදී ඒවා බොහෝ විට දන්නේ ඒවායේ දෘඩාංග අතුරු මොහොනක් ලිපින හෝ MAC ලිපිනය මිස ඔවුන්ගේ IP ලිපින නොවේ. ඒ කියන්නේ එයා දන්නේ MAC එක විතරයි. එම පරිගණකවල network card එකට MAC එක එන්නේ. ඒතර එයා දන්නේ MAC එක විතරයි. IP එකක් දන්නේ නැහැ. IP එකක් දීලා නැහැ ඒකට. සාමාන්‍යයෙන් එම පරිගණක RARP සේවාදායකගේ RARP සර්වර් එකකින් වන බාහිර ප්‍රභවයකින් ඒවායේ IP ලිපින සොයාගත යුතුය. RARP අනුව දත සන්දාන ස්තර දත සම්බන්ධක කියලා කියනවා. දත සම්බන්ධක ස්තර නියමාවලියකි. ඒතර කිසියම් diskless පරිගණකයක් විශේෂයෙන් workstation එකක් වෙන්න පුළුවන්. boot වෙනකොට එයා දන්නේ එයාගේ MAC එක විතරයි. එයාට එයාගේ IP ලිපිනය හොයා ගන්න ඕන පොදු ජාලයක් කරා සංනිවේදනය කරන්න. එතකොට ඒක ලබා දෙන්නේ RARP සර්වර් එකකින්. එයාට අදාළ IP ලිපිනය ලබා දෙන්නේ
සේවාදායක පරිගණකය. එතකොට මෙන්න මේ RARP නියමාවලිය ප්‍රයෝජනවත් වෙනවා නොදන්නා IP ලිපිනය. IP ලිපිනය දන්නේ නැහැ. දන්නේ Mac එක විතරයි. මෙයාට IP ලිපිනය හොයාගන්න අවශ්‍යයි. එහෙනම් පටලවා ගන්න එපා මේකේ. ARP කියලා කියන්නේ known IP unknown MAC. RARP කියලා කියන්නේ known MAC unknown IP. ARP කියලා කියන්නේ IP ලිපිනය දන්නවා MAC ලිපිනය දන්නේ නැහැ. එතකොට භාවිතා වන නියමාවලිය. RARP කියලා කියන්නේ MAC ලිපිනය දන්නවා IP ලිපිනය දන්නේ නැහැ. ඒ අවස්ථාවේදී භාවිතා වන නියමාවලිය. හරි? MAC ලිපිනය දන්නෝ IP ලිපිනය දන්නේ නැත්නම් අපි RARP තමයි භාවිතා කරන්නේ. RARP reverse resolution protocol permits a physical address to be translated into an IP address. Host computers such as diskless workstations often only know their hardware interface address or MAC address, also known as physical address, when booted, but not their IP address, logical address. They must discover their IP addresses from an external source, usually a RARP server. This should be correct. Make නිවැරදි විය යුතුයි. මෙතන ARP නෙමෙයි RARP වෙන්න ඕන මෙතන. RARP is a data link layer protocol. මෙතන correction එකක් මෙතන හදා ගන්න. ඒ RARP is a data link layer protocol. right. අන් ධ්‍යාන දෙන්නම්. අපි මේ වීඩියෝ එක බලලා ඉමු. මම හිතන්නේ පැහැදිලි වෙන්නේ නැති ඔයාලට RARP protocol එක කොහොමද වැඩ කරන්නේ කියන එක ගැන මම මේ note එක ලියා ගන්න. තැටි රහිත වැඩහල් පරිගණකයක් කියන එක එක්ස්ප්ලেইন කරන්න කියලා කියනවා. තැටි රහිත වැඩහල් පරිගණකයක් කියලා කියන්නේ දැන් අපි ඔයාලා දෙවෙනි පාඩමේදී ඉගෙන ගත්ත මතකද මේන් ෆ්‍රේම් කම්පියුටර්ස්. ඒ මේන් ෆ්‍රේම් කම්පියුටර්ස් වල
සම්බන්ධ වෙලා තියෙන ඩම් ටර්මිනල් ගත්තොත් අනු උදාහරණයක් ඩම් ටර්මිනල් මේන් ෆ්‍රේම් කියන්නේ ඒ පරිගණක බූට් වෙන්නේ සර්වර් එකේ. ඒ සමහර පරිගණක බූට් වෙන්නේ සර්වර් එකකින් තමයි ඒ බූට් වෙන්නේ. ඒතර OS එක තියෙන්නේ අපි කියන මේ ක්ලයන්ට් කියන්නේ thin client කියලා. ඒ කියන්නේ එයාගේ මෙහෙයුම් පද්ධතියවත් නැහැ. ඒතර thick server එකක් තියෙනවා. thick server කියලා කියන්නේ සම්පූර්ණ ප්‍රෝග්‍රෑම් සියල්ලක්ම තියෙන්නේ සර්වර් එකේ. ඒතර ප්‍රසන්ටේෂන් කාර්ය විතරයි මේ ටර්මිනල් කරන්නේ. අනේ ඒ වගේ පරිගණක ගත්තොත් ඒකේ MAC address එකෙන් තමයි කියන්නේ හඳුනගන්නේ ටර්මිනල් එක. ඒ ටර්මිනල් එකට සම්බන්ධ නෙට්වර්ක් කාඩ් එකේ MAC එක තමයි මේ ටර්මිනල් එක හඳුනගන්න භාවිතා කරන්නේ. නමුත් එයාට සංනිවේදන තවත් පරිගණකයක් එක්ක සංනිවේදනය කරනකොට අන්තර්ජාලය හරහා සංනිවේදනය කරනකොට අනිවාර්යයෙන්ම IP address එකක් ඕනේ. ඒ අවස්ථාවේදී එයාට අදාළ IP එක ලබා ගන්නේ මෙන්න මේ RARP ප්‍රොටෝකෝල් එක භාවිතා කරලා. මම හිතන්නේ පැහැදිලි ඇති තැටි රහිත වැඩහල් පරිගණකයක් කියන්නේ නැත්නම් diskless workstation එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ disk එකක් නැති OS එකක් දාලා නැති වෙන්න පුළුවන් සමහරට පරිගණක තමයි මේ diskless workstations කියලා කියන්නේ. මම හිතන්නේ පැහැදිලි ඇති. හැබැයි නමක් පේන්නේ නැහැ. D කියලා විතරයි තියෙන්නේ. ඔයාලගේ නම් වලින් පෙනී සිටිනවා නම් වඩාත් හොඳයි. මොකද මේක එහෙම වෙන්න ඕන. මොකද ඔයාලට නම් වලින් පෙනී සිටින බැරි කමක් නැහැ නේ. මොකද මට ඒකට ප්‍රතිචාර දක්වන්න පුළුවන් අදාළ නමටම කතා කරලා. එයාට තේරුණා නේද ඒක? ලියලා ඉවර නම් පොඩ්ඩක් දාන්න මට chat එකට. right එහෙනම් කාලය ප්‍රමාණවත් ඇති. අපි ඊළඟට බලමු ඊළඟ නියමාවලිය. අන්තර්ජාල නියමාවලිය ඉන්ටර්නෙට් ප්‍රොටෝකෝල් IP. පරිගණක ජාලවලට සම්බන්ධ පරිගණක වූ අනිකුත් උපාංග අනන්‍යව හඳුනා ගැනීම සඳහා අන්තර්ජාල නියමාවලිය භාවිත කරයි. මෙම නියමාවලිය ජාල ස්තරයට අයත් වේ. මෙම නියමාවලිය මගින් පරිගණක ජාල හරහා දත්ත පැකටු සම්ප්‍රේෂණය කිරීම නියාමනය කරයි. මේ වෙලුම් දෙකකි. එනම් වෙලුම් 4 සහ වෙලුම් 6 ලෙසයි. version 4 and version 6. ඒ කියන්නේ මේ ගැන අපි ඉදිරියේදී ආයෙ කතා කරන IP addressing කියන කොටසදී මේ IP protocol එක IP data packet එකක් අපි data packet එකක තමයි මෙන්න මේ IP protocol එකකට අනුව තමයි data packet එක හැදලා තියෙන්නේ. ඒතර IP protocol එක භාවිතා කරන network වල මේකේ තියෙනවා source IP එක destination IP එක ඊට අමතරව version එක version 4ද version 6ද ඒ වගේ විවිධ කොටස් මේ නියමාවලිය තුල තියෙනවා. මේක size එක තියෙනවා. එතකොට මෙන්න මේ ගැන අපි version 4 සහ version 6 ගැන තවදුරටත් කතා කරන ඉදිරියේදී version 4 address එක bit 32කින් හැදලා තියෙන්නේ. version 6 address එකක් bit 128කින් හැදලා තියෙන්නේ. ඊට අමතරව මේ protocol එකේ ව්‍යුහය ගැන අපිට අපේ විශ්වවිද්‍යාලයේ නැහැ. නමුත් මෙන්න මේ නියමාවලිය ජාල ස්තර නියමාවලියක් බව මතක තියාගන්න. මෙතන මම දාලා නැහැ මේක network layer protocol එකක්.
right ජාලිස්තරයට අයත් වෙ කියලා තියෙනවා network layer protocol එකක්. ඒතර මෙන්න මේ protocol එක තමයි අපිට වැදගත් වෙන්නේ පොදු ජාලයක් හරහා දත සම්ප්‍රේෂණය කිරීමේදී විශේෂයෙන් අන්තර්ජාලය හරහා දත සම්ප්‍රේෂණය කිරීමේදී ඉන්ටර්නෙට් protocol එක වැදගත් වෙනවා. ඊට අමතරව ස්ථානික ප්‍රදේශ ජාලවලත් පරිගණක අනන්‍යව හඳුනා ගැනීම සඳහා මෙන්න මේ IP කියන නියමාවලිය භාවිත කරනවා. The internet protocol uses a unique identifier for computers or other devices connected to a computer networks. This protocol belongs to the network layer. This protocol regulates the transmission of data packets over computer networks. There are two IP versions, IP version 4 and IP version 6. So මේ IP addressing කියන කොටසදී අපි මේ addresses ගැන කතා කරනවා IP addressing subnetting කොටසදී. IP protocol එක කියන එක මතක තියාගන්න ජාලිස්තර නියමාවලියක් නැත්නම් network layer protocol එකක් මෙමගින් කරන්නේ පරිගණක ජාලයක පරිගණක සහ අනිකුත් දත්ත පැකට් පරිගණක සහ අනිකුත් උපකරණ අනන්‍යව හඳුනා ගැනීමත් දත්ත පැකට් සම්ප්‍රේෂණය කිරීම පාලනය කිරීමත් සිදු වෙන්නේ අන්තර්ජාල නියමාවලියෙන් නැත්නම් ඉන්ටර්නෙට් ප්‍රොටෝකෝල් එකෙන්. right මේ නෝට් එක ලියා ගන්න ඉක්මනට. right එහෙමනම් අපි ඊළඟ නියමාවලියට යමු. අන්තර්ජාල පාලන පණිවිඩ නියමාවලිය Internet Control Message Protocol. අපි කෙටියෙන් කියන ICMP protocol කියලා. ICMP anu දෝෂ විනිශ්චය සහ ජාල කළමනාකරණය සඳහා භාවිත කරන ජාල ස්තරයට අයත් නියමාවලියකි. මේ භාවිත කරන අවස්ථාවකට උදාහරණයක් නම් ICMP ඉල්ලීම් සහ ICMP පිළිතුරු පණිවිඩ භාවිත කරන පින් විධානයයි. මේදී කිසියම් පරිගණකයක් හෝ ජාල උපකරණයක් වෙත ළඟා විය නොහැකි විට ICMP මගින් ප්‍රබල වෙත දෝෂය වාර්තා කරයි. ICMP භාවිත කරන යෙදුමකට තවත් උදාහරණයක් වන්නේ tracer විධානයයි. අන්තර්ජාල නියමාවලි කට්ටලයේ ප්‍රධාන නියමාවලියක් වන ICMP මං හසුරුව අතරමැදි උපාංග හෝ ධාරකයන් අතර දෝෂ තොරතුරු සංනිවේදනය කිරීම හෝ යාවත් කාලන කිරීම සඳහා භාවිත කරයි. මේ ICMP කියලා කියන්නේ ජාලිස්තර නියමාවලියක්. මේකෙන් කරන්නේ පරිගණක ජාලයක ඇතිවන විවිධ අවස්ථාවලදී නියමාවලි දෝෂ නැත්නම් ප්‍රබල සහ ග්‍රාහක අතර සම්බන්ධතා ඇති කිරීමේ දෝෂ ඇති වෙන්න පුළුවන්. මේ පින් සහ tracer විධාන අපි ඉදිරියේදී කතා කරනවා networking වල trouble shooting කොටස යටතේදී. ඒතර පින් කියලා විධානයක් තියෙනවා. පින් විධානයේදී නැවතත් මේ ICMP protocol එක අපි
කතා කරනවා. පින් විධානය ක්‍රියාත්මක කරනකොට කිසියම් අපි තුමු පින් කරන්නේ අපි කිසියම් A1 කියන පරිගණකයේ ඉඳලා B පරිගණකයට පින් විධානය ක්‍රියාත්මක කරොත් B පරිගණකය සම්බන්ධ වෙලා නැත්නම් ජාලයට නැත්නම් B පරිගණකය මොන හරි දෝෂයක් තියෙනම් B පරිගණකයට සම්බන්ධ වීමේ දෝෂයක් තිබේ නම් එම දෝෂය පින් විධානය මගින් සම්මත පින් විධානයේ පැකටු 4ක් යවන මේ පැකටු 4ට ප්‍රතිචාර දක්වන්නේ ICMP ඉල්ලීම් තමයි යන්නේ පින් විධානය ක්‍රියාත්මක කරනකොට ICMP විධානය මගින් පින් විධානයට අදාළ ICMP ඉල්ලීම් කරන 4ක්. උතර මේ ICMP ප්‍රතිචාර දැක්වේ නැත්නම් ICMP ඒ විදිහටම ග්‍රාහකයේ මගින් ICMP ප්‍රතිචාර දක්වනවා. උතර ICMP ප්‍රතිචාර දැක්වේ නැත්නම් අපි කියන මේක සම්බන්ධතාවය බිඳ වැටලා හෝ සම්බන්ධතාවයේ දෝෂ තියෙනවා කියලා. එතකොට මෙන්න මේ විදිහට ප්‍රභවය සහ ග්‍රාහකයා අතර සම්බන්ධතාවයේ පරීක්ෂා කිරීමේදී ඒ දෝෂ තිබේද කියන එක කියන්නේ ICMP විධානය මගින්. ඊට අමතරව tracer කියලා කමාන්ඩ් එකක් තියෙනවා අපිට පුළුවන් ප්‍රභව පරිගණකයක ඉඳලා ග්‍රාහකයක් දක්වා තිබෙන මංහසුරු සංඛ්‍යාව හොයාගන්න සහ ඒවායේ සම්බන්ධතාවයන් පරීක්ෂා කරන්න tracer විධානය භාවිත කරලා trace root හෙවත් tracer විධානයේ ක්‍රියාත්මක වෙනකොට ICMP ඉල්ලීම් සහ ප්‍රතිචාර තමයි යන්නේ. එතකොට මෙන්න මේ ICMP කියලා කියන්නේ පරිගණක ජාලයක දෝෂ හොයලා එය සබ්ස්ක්‍රයිබර්ට නැත්නම් පරිශීලකයට වෙන්න පුළුවන් වෙනත් නියමාවලියකට වෙන්න පුළුවන් වෙනත් උපකරණයකට දැනුම් දෙන නියමාවලියක් තමයි ICMP කියලා කියන්නේ. උදාහරණයක් ගත්තොත් අපි ටෙලිකොමියුනිකේෂන් නෙට්වර්ක් වල ඩිජිටල් නෙට්වර්ක් වල අපි සියම් ග්‍රාහකයෙකුට කෝල් එකක් අරගෙන ඒ ග්‍රාහකයා සම්බන්ධතාවයක් නැත්නම් අපිට ග්‍රාහකයා subscriber dial cannot reachable කියන මැසේජ් අන්න ඒ වගේ පණිවිඩ දෙන්නේ මෙන්න මේ ICMP නියමාවලිය මගින් right පැහැදිලි වෙන්නේ නැති මම හිතන්නේ ICMP කියලා කියන්නේ දෝෂ සොයල වාර්තා කරන නියමාවලියක් මේ නියමාවලිය අයිති වෙන්නේ ජාල ස්තරයට ICMP abbreviation is the Internet Control Message Protocol is a network layer protocol used for troubleshooting and network management. An examples of this is the ping command, which uses an ICMP request and ICMP reply messages. When a computer or network device cannot be reached, the source of the ICMP reports the error. Another examples of an application using ICMP is tracer command. ICMP, one of the main protocols in the Internet Protocol Suite, is used for communicating or updating error information between routers, intermediate devices, or hosts. එතකොට මෙන්න මේ පරිශීලකයන්ට දෝෂ වාර්තා කිරීම network devices වල network ජාලකන උපකරණ වලට දෝෂ හොයලා වාර්තා කරන්නේ මෙන්න මේ ICMP නියමාවලිය මගින්. එහෙනම් මේ නෝට් එක ලියා ගන්න ICMP protocol.
මම හිතන්නේ කාලය ප්‍රමාණවත් ඇති. අපි ඊළඟ නියමාවලියට යමු. අධිපාට තැන්මාරු නියමාවලිය hypertext transfer protocol HTTP. HTTP කියලා කියන්නේ මේක අපේ ඉතාමත් ජනප්‍රිය නියමාවලියක්. අන්තර්ජාලය භාවිත කිරීමේදී අනිවාර්යම අත්‍යවශ්‍ය නියමාවලිය තමයි HTTP කියලා කියන්නේ. HTTP යනු වෙදින් විස්තර නියමාවලියක් වන අතර ඒ ලෝක ව්‍යාප්ත වෙබ්හි දත්ත වලට ප්‍රවේශ වීම සඳහා භාවිත කරන නියමාවලියකි. HTTP නියමාවලිය මගින් සරල පාට අධිසන්ධි ශ්‍රව්‍ය දෘශ්‍ය සහ වෙනත් ආකාරවලින් දත්ත හෝමාරු කිරීමට භාවිත කර හැකිය. මෙම HTTP නියමාවලියද TCP නැමැති ප්‍රවාහන ඉස්සර නියමාවලිය භාවිත කරයි. මෙතනින් එහාට අපි කතා කරන යෙදුම් ඉස්සර නියමාවලිය උතුරු දැනගන්න ඕන අපි මේකේ භාවිත කරන අපි මීට කලින් ඔයාලට OS වලදී මම දුන්නා එක් යෙදුම් ඉස්සර නියමාවලිය භාවිත දත්ත ප්‍රවාහනය සඳහා භාවිත කරන ප්‍රවාහන ඉස්සර නියමාවලිය මොනවද කියලා. ඒතර මේක මම port address එකත් එක දුන්නා. ඒ නිසා ඒක පොඩ්ඩක් නැවත බලන්න. ඒතර මෙයා භාවිත කරන TCP නැමැති ප්‍රවාහන ඉස්සර නියමාවලිය. ඉතින් HTTP වල තියෙනවා secure version එකක්. අපි ඒකට කියන HTTPS කියලා hypertext transfer protocol secure. යනු HTTP හි දිගුවකි. එය පරිගණක ජාලයක් හරහා ආරක්ෂිතව දත සංනිවේදනය සඳහා භාවිත කරන අන්තර්ජාලය තුළ බහුලව භාවිත වේ. භාවිත කරන අන්තර්ජාලය තුළ බහුලව භාවිත කරන නියමාවලියක කියලා හදාගන්න එක. එතකොට මේ කියන්නේ අපි වෙබ් වලට යනවා නම් ඔයාලා අන්තර්ජාලය හරහා අන්තර්ජාලයේ තියෙන ප්‍රධානතම සේවාව මොකද්ද? වෙබ් කියන සේවාව. ඒතර අන්තර්ජාලයේ අපිට වෙබ් පරිශීලනය කරනවා. වෙබ් අඩවියකට ගිහිල්ලා වෙබ් අතිරික්ෂයක් කරහා වෙබ් පරිශීලනය කරනවා නම් වෙබ් අඩවිය හරහා දත්ත අපි ලබා ගන්නවා නම් දත්ත වෙබ් අඩවියට ලබා දෙනවා නම් ඒ වගේ වෙබ් එක්ස්ප්ලෝර් කරනවා නම් අපි භාවිත කරන නියමාවලිය ඒ අවස්ථාවේදී භාවිත කරන නියමාවලිය මොකද? HTTP. ඒතර අපි දන්නවා අපි කිසියම් පරිගණකයක අපේ ලැප්ටොප් එකේ වෙන්න පුළුවන්. දැන් අපි අපේ ස්මාර්ට්ෆෝන් එකේ වෙන්න පුළුවන්. මේකේ නම් අපි වෙබ් බ්‍රවුසර් එකක්. මොකද වෙබ් බ්‍රවුසර්ස් Google Chrome, Safari, Mozilla Firefox වගේ වෙබ් බ්‍රවුසර් එකක් කරහා අපි address bar එකේ URL එකක් ටයිප් කළා. අන්තර්ජාලය හරහා වෙබ් වලට ප්‍රවේශ වෙනකොට ඒ අවස්ථාවේදී භාවිත වන නියමාවලිය මොකද්ද? HTTP. ඒතර HTTP ඉල්ලීමක් තමයි වෙබ් සේවා දායකයෙකු වෙත යොමු වෙන්නේ. ඒතර අදාළ වෙබ් එකේ URL එකේ නැත්නම් අධිපාට සම්ප්‍රේෂණ hypertext uniform resource locator කියන address එකෙන් මොකද කරන්නේ? මේ ඉල්ලීම වෙබ් සේවා දායකයෙකු වෙත යනවා. ඊට පස්සේ වෙබ් සේවා දායකයෙකු මොකද කරන්නේ? අදාළ වෙබ් අඩවි පිටපතක් කොපියක් HTTP response එකක් විදිහට HTTP ප්‍රතිචාරයක් විදිහට අපේ පරිගණකයට එවනවා. එතකොට මෙන්න මේ විදිහට වෙබ් අපි භාවිත කරනවා නම් ඒ අවස්ථාවේදී භාවිතා වන ඒ කරලා දෙන නියමාවලිය මොකක්ද? HTTP. HTTP it is an application layer protocol used to access the data on the World Wide Web. The HTTP protocol can be used to transfer the data in the form of plain text, hypertext, audio, video, and so on. You know, the website consists of multimedia. Therefore, the web contents can transfer using HTTP protocol. This protocol is known as hypertext transfer protocol because of its efficiency that allows us to use in hypertext environment where there are rapid jumps from one document to another document. Hypertext transfer protocol secure HTTPS is an extension of hypertext transfer protocol HTTP. It is used for secure communication over public network and is widely used on the internet. ඒතර HTTPS protocol එක කියන්නේ මේකේ extension එකක්. ඒකට වෙනම port number එකක් තියෙන්නේ. ඔයාලා දැකලා සමහර site තියෙන HTTPS site. ඒතර මේකේ ඇත්තටම ආරක්ෂිතව තමයි දත්ත සම්ප්‍රේෂණය වෙන්නේ. විශේෂයෙන් e-banking වගේ කරනකොට මේ site ගොඩක් වෙලාවට HTTPS තමයි HTTPS protocol එක තමයි භාවිත කරන්නේ. එතකොට මේ HTTPS ගේ භාවිත කරන වෙබ් අඩවි හරහා සම්ප්‍රේෂණය කරන ලබන දත්ත ආරක්ෂිතව සම්ප්‍රේෂණය කරන්න පුළුවන්. right එහෙනම් මේ note එක ලියා ගන්න HTTP. දැන් අධිපාට තැන්මාරු නියමාවලිය අපි abbreviation එක hypertext transfer protocol HTTP.
HTTP නියමාවලිය අපි අන්තර්ජාලය පරිශීලනය කොටකොට වෙබ් අඩවි හරහා දත සම්ප්‍රේෂණය කිරීමේදී වෙබ් ඉල්ලීම් ප්‍රතිචාර දක්වන්නේ HTTP නියමාවලියෙන්. මේ HTTP නියමාවලියට පුළුවන් මල්ටිමීඩියා නැත්නම් පාට චිත්‍රක ඇනිමේෂන් වීඩියෝ සම්ප්‍රේෂණය කරන්න. ඉතින් මෙතෙන්දී HTTP කියන්නේ HTTP secure protocol එකක් තියෙනවා. ඒ HTTPS protocol එක එකෙන් පුළුවන් ආරක්ෂිතව වෙබ් අඩවි හරහා දත සම්ප්‍රේෂණය සිදු කරන්න. HTTP කියන්නේ TCP කියන ප්‍රවාහනිස්සර නියමාවලිය තමයි මෙයා භාවිත කරන්නේ. මෙතෙන්දී දත සම්ප්‍රේෂණය කිරීම සඳහා TCP භාවිත කරන නිසා අනුපිළිවෙලින් දත්ත ගමන් කරන විශ්වාසදායී සම්ප්‍රේෂණයක් සිදු කරන බවත් මතක තියාගන්න. මේක port number 80. දැන් කෙවිනි අංක 80 තමයි sannivedanaye සිදු කරන්නේ. ඉතින් මේ port numbers අපේ මතක තබා ගැනීම අවශ්‍ය නැහැ. නමුත් දල වශයෙන් මතක තියාගත්තට කමක් නැහැ. right කාලය ප්‍රමාණවත් ඇති කියලා මම හිතනවා. පොඩ chat එකට දාන්න බලන්න. ඔව්. අපි එහෙමනම් ඊළඟ නියමාවලියට යමු. FTP ගොනු හුවමාරු නියමාවලිය ෆයිල් ට්‍රාන්ස්ෆර් ප්‍රොටෝකෝල් FTP යනු යෙදුම්ස්තර නියමාවලියක් වන අතර මෙය භාවිත කරන්නේ පරිගණක ජාලයක පරිගණක අතර ගොනු හුවමාරු කිරීම සඳහාය. ඒ ප්‍රධාන වශයෙන් භාවිත කරන්නේ වෙබ් පිටු ලිපි ගොනු ඒවායේ නිර්මාතු වෙතින් අන්තර්ජාල සේවාදායකයක් ලෙස ක්‍රියා කරන පරිගණකයකට උඩුගත කිරීම සඳහාය. එමෙන්ම මෙය වෙනත් සේවාදායකකින් පරිගණකයකට ගොනු භාගත කිරීම සඳහාද භාවිත වේ. මෙම නියමාවලිය TCP නියමිත ප්‍රවාහනිස්සර නියමාවලිය භාවිත කරයි. FTP මගින් දත්ත වඩාත් විශ්වාසදායක හා ආරක්ෂමව හුවමාරු කරයි. FTP නැත්නම් නමෙන් කියන විදිහටම ගොනු හුවමාරු නියමාවලිය නැත්නම් ෆයිල් ට්‍රාන්ස්ෆර් ප්‍රොටෝකෝල් කියලා කියන්නේ මෙන්න මේ ගොනු හුවමාරුව සඳහා සකස් කරපු නියමාවලියක්. ඒතර අපිට පුළුවන් පරිගණකයක සකස් කරපු කිසියම් ගොනුවක් අප්ලෝඩ් කරන්න නැත්නම් උඩුගත කරන්න පුළුවන් මෙන්න මේ නියමාවලිය භාවිත කරලා. ඒ වගේම තමයි අපිට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මෙන්න මේ නියමාවලිය භාවිත කරලා. එතකොට අපි කතා කරමු ඉස්සෙල්ලා භාවිත කරු HTTP වලින් ගොනු අපි දන්නවා අපි ගොඩක් HTTP වලින් අප්ලෝඩ් ඩවුන්ලෝඩ් කරනවා. ඒකත් හොඳට මතක තියාගන්න HTTP වලින් මම ඒක එතෙන් සඳහන් නොකරට බලන්න පොඩ්ඩක් නෝට් ඩවුන් කරගන්න HTTP වලින් අප්ලෝඩ් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. අපි වෙබ්සයිට් වලට ගිහිල්ලා අප්ලෝඩ් කරන ඩවුන්ලෝඩ් කරනවා නේ ඕන තරම්. ඒ වගේම මේ අප්ලෝඩ් ඩවුන්ලෝඩ් සඳහා ෆයිල් අප්ලෝඩ් කරන්න, ෆයිල් ෂෙයා කරන්න, ෆයිල් ඩවුන්ලෝඩ් කිරීම සඳහාම සකස් කරපු නියමාවලියක් තමයි FTP කියලා කියන්නේ. FTP වලින් ඇත්තටම කාර්යක්ෂමව ගොනු විශාල ගොනු පවා අපිට අප්ලෝඩ් කරන්න පුළුවන්. FTP සේවාදායකයකට අප්ලෝඩ් කරන්න, FTP සේවාදායකයෙකු ඩවුන්ලෝඩ් කරන්න, ඒ වගේම ගොනු හුවමාරු කරන්න මෙන්න මේ නියමාවලියට පුළුවන්. FTP is an application layer protocol used to transfer files between computers on a computer network. It is mainly used for uploading web page files from their creator to a computer that acts as an internet server. It is also used to download files from other servers to a computer. This protocol uses the TCP as the transport layer protocol. FTP makes data more reliable and efficient because the FTP uses TCP as a transport layer protocol, right? The FTP protocol can transmit data or data files using TCP protocols. TCP is a transport layer protocol. It is a reliable and sequence protocol when transferring data using TCP protocol. The connection is secure and reliable. In here the FTP use TCP, therefore the transmission is efficient and transmission is reliable, mainly reliable. That means the data the data is confirmed to deliver to the destination. The FTP protocol
is used to transfer files between FTP server and other computers in the network, any other network. It may be internet or any other network. Mainly FTP uses to transfer or share files, and also can FTP can use to upload files, download files in the internet or any other public network or local area network. Right, I think it is understand. We should write down. Right, මේක ලියා ගන්න එහෙමනම්. දැන් කාලය ප්‍රමාණවත් ඇති. අපි ඊළඟ කොටසට යමු. telnet telnet protocol එක telnet යන දුරස්ථ ජාල උපාංගයක් සමග සංනිවේදනය කිරීමට පරිශීලකයාට ඉඩ ලබා දෙන යෙදුම් විස්තර නියමාවලියකි. දුරස්ථ උපාංග වෙත ප්‍රවේශ වීමට සහ කළමනාකරණය කිරීමට telnet බොහෝ විට ජාල පරිපාලකයින් network administrators විසින් භාවිත කරයි. ජාල පරිපාලකයෙකුට දුරස්ථ උපාංගයකට IP ලිපිනයකට හෝ දායක නාමයකට telnet කිරීමෙන් උපාංගයට ප්‍රවේශ විය හැකිය. මෙම නියමාවලියද TCP නැමැති ප්‍රවාහ නිස්සාරණ නියමාවලිය භාවිත කරයි. તો telnet කියලා කියන්නේ අපිට පුළුවන් අපි මේක text based protocol එකක්. අපිට මේ මෙතන අපේ ගෙදර ඉඳගෙන දුරස්ථව තියෙන අපිට USA වල තියෙන සර්වර් එකකට log වෙලා ඒ සර්වර් එකේ configuration කරන්න. text log එකේ කිසියම් configuration අපි තුමු ඒ තියෙන router එකක් configure කරන්න, machine එකක් configure කරන්න. අනේ ඒ වගේ අවස්ථාවකදී භාවිත කරන protocol එක තමයි telnet කියන protocol එක. ඔයාලට ඕන නම් ගෙදර ඉඳන් office එකේ network එක configure කරන්න, machine එකක් configure කරන්න, trouble shoot එකක් කරන්න. අවශ්‍ය නම් telnet කියන ඔයාලගේ හැබැයි destination IP එක දැනගන්න ඕන, මේ machine එකේ server එකේ ග්‍රාහක IP ලිපින දැනගන්න ඕන. ඔයාලගේ laptop එකේ හරි computer එකේ ඉඳන් හරි ඔයාලට ගෙදර ඉඳගෙන අර දුරස්ථව තියෙන පරිගණකයේ වෙන්න පුළුවන්, සේවාදායක පරිගණකයේ වෙන්න පුළුවන්, මංහසුර router එකක් වෙන්න පුළුවන්, switch එකක් වෙන්න පුළුවන්, manageable switch එකක් වෙන්න පුළුවන්. මේක configure කරන්න පුළුවන්, ඒකට log වෙන්න පුළුවන්. මෙන්න මේ telnet කියන නියමාවලිය භාවිත කරලා. Right? Telnet is an application layer protocol that allows a user to communicate with a remote device. Telnet is often used by network administrators to access and manage remote devices. A network administrator can access the device by telnetting to the IP addresses or hostname of a remote device. This protocol also uses the TCP as a transport layer protocol. Right? Make a port එක විදිහට use කරන්නේ port number 23. Right?
right මේක note එක ලියා ගන්න. මම හිතන්නේ කාලය ප්‍රමාණවත් ඇති අපි ඊළඟ එකට යමු. Simple mail සරල තැපැල් හුවමාරු නියමාවලිය SMTP Simple Mail Transfer Protocol SMTP යනු යෙදුම් විස්තර නියමාවලියකි. මෙමගින් විද්‍යුත් තැපෑලක් අන්තර්ජාලය හරහා යැවීම සඳහා sannivedana උපදෙස් අපයයි. ඒ විද්‍යුත් තැපෑල් ලිපිනයක් මත පදනම්ව වෙනත් පරිගණක පරිශීලකයින්ට පණිවිඩ යැවීම සඳහා භාවිතා කරන නියමාවලියකි. මෙමගින් එකම හෝ වෙනස් පරිගණකවල පරිශීලකයින් අතර තැපැල් හුවමාරුව සඳහා අවස්ථාව සපයයි. SMTP හි ප්‍රධාන අරමුණක් වන්නේ තැපැල් සේවා දායකයන් අතර sannivedana නීති සැකසීමයි. මෙම නියමාවලියද TCP නැමැති ප්‍රවාහනිස්සර නියමාවලිය භාවිත කරයි. ඒතර මෙන්න මේ මේල් සර්වර්ස් ගැන අපිට ඉදිරියේදී කතා කරන්නත් තියෙන්නේ මේ SMTP කියන ප්‍රොටෝකෝල් එක නැත්නම් නියමාවලිය භාවිත කරන්නේ මේල් යැවීමේදී නැත්නම් තැපැල් යැවීමේදී. අපි හිතමු අපේ පරිගණකයේ ඉඳලා අපිට Gmail එකක් තියෙනවා. Gmail සර්වර් එකට දැන් ඔයාලා මේල් එකක් අදලා මේල් එකක් යවනකොට send වෙන්නේ මෙන්න මේ SMTP ප්‍රොටෝකෝල් එක භාවිත කරනවා. මේල් යැවීමේදී තැපැල් යැවීමේදී භාවිත වෙන්නේ SMTP කියන නියමාවලිය. ඒකම තමයි අපි හිතමු අපි යවන්නේ අපේ Gmail එකකින් Yahoo mail එකකට. එහෙමනම් මෙන්න මේ Gmails අපේ mail එක අපේ පරිගණකයේ ඉඳලා Gmail server එකට යනවා. Gmail server එකෙන් ඊළඟට යන්න ඕන කොහාටද? Yahoo mail server එකට යන්න ඕන. ඒතර Yahoo mail server එකට යනකොට භාවිතා වෙන නියමාවලිය නියාමනය කරන්නේ මෙන්න මේ SMTP කියන නියමාවලිය. ඒතර මතක තියාගන්න ඔයාලා හොඳට මේක ගැන තාම ඇහුවේ නැහැ. IMAP ගැන ඇහුණාට ඇහුවා. ඊළඟට භාවිතා receiving mail protocol එක ගැන ඇහුවා. තැපැල් යැවීමේදී භාවිතා වන right හොඳට මතක තියාගන්න මේක send mail protocol කියලා අපි කියනවා. mail යැවීමේදී තැපැල් යැවීමේදී භාවිතා වන නියමාවලිය මොකද්ද? SMTP. SMTP is an application layer protocol. It provides set of communication guidelines to send an electronic mail over the internet. It is a program used for sending messages to other computer users based on email addresses. It provides a mail exchange between users on the same or different computers. It can send a single message to one or more recipients. One of the main purpose of SMTP is used to set up communication rules between mail servers. This protocol also uses the TCP as the transport layer protocol. Right? So මේකට අදාළ වීඩියෝ එකක් තියෙනවා. මේක චුට්ටක් බලලා අපි අයිඩියා එකක් ගමු. Hi there. In this video, you'll learn what SMTP is and how it works. SMTP stands for Simple Mail Transfer Protocol.
While POP and IMAP are protocols that allow you to retrieve email from a mail server, SMTP is the protocol that allows you to send email to a mail server. Specifically, the SMTP protocol is used to send email from an email client to your email provider's mail server and to send email between two mail servers on the internet. When you use a free email provider, your email address uses their domain name, and in turn, they allow you to use their email servers. If you use their webmail site to read and send email, they handle the email server settings that direct your incoming and outgoing emails. However, if you want to use a local email client like MS Outlook, Apple Mail, or Mozilla Thunderbird, you'll need to enter your email provider's incoming and outgoing mail server settings when you set up your client. The incoming server setting tells the email client where it can retrieve your email from, and the outgoing mail server setting tells the email client where it can send your email to. The outgoing server setting is also known as the SMTP server setting. Let's focus on the send mail process and role SMTP servers play in it. Meet Maggie. Her email address is maggie@yahoo.com. Though Maggie is using Yahoo as her free email service provider, she likes to use the email client Microsoft Outlook for composing, reading, and sending her email. To make sure Outlook can communicate with Yahoo's mail servers, she entered Yahoo's email server settings when she configured MS Outlook. Maggie writes an email to her friend Rob using MS Outlook. When she clicks send, MS Outlook sends Rob's email address, her email address, and the body of the message to Yahoo's SMTP server. Upon receipt, the Yahoo SMTP server breaks Rob's email address into two parts: the recipient ID, or what displays in front of the @ sign, and the domain name gmail.com, or what displays after the @ sign. The Yahoo SMTP server then goes out to the internet and through a series of server conversations, locates the SMTP server for the domain name gmail.com. The Yahoo SMTP server passes Maggie's email to Gmail's SMTP server. Once Maggie's email arrives at Gmail's SMTP server, it remains there until Rob logs into his Gmail account and retrieves the email. Let's recap. SMTP is the protocol that allows you to send emails from an email client to a mail server. Once on a sender's outgoing email server, SMTP uses the domain name in an email address to locate the recipient's email server, where the email remains until the recipient receives it. මෙතන අවබෝධයක් ලැබෙන්නේ නැති වුණාට මොකද මේ SMTP කියලා කියන්නේ? right තර මේකේ note එක ලියා ගන්නවා නේද? SMTP
right කාලය ප්‍රමාණවත් ඇති. අපි ඊළඟට බලමු ඊළඟ නියමාවල දෙක අතරම මේල් ප්‍රොටෝකෝල් දෙකක් ඊළඟ දෙක ඒකට අපි කියනවා IMAP සහ POP කියන නියමය. ඒකට මතක තියාගෙන SMTP භාවිතා වෙන මොන අවස්ථාවකදීද පැපැල් යැවීමේදී. මේකත් යෙදුමිස්සර නියමාවලියක් TCP කියන ට්‍රාන්ස්පෝර්ට් ලේයර් ප්‍රොටෝකෝල් එක තමයි ඉතින් භාවිතා වෙන්නේ. ඊළඟ නියමාවලිය අපි බලමු ඉන්ටර්නෙට් මැසේජ් ඇක්සස් ප්‍රොටෝකෝල් IMAP කියන නියමාවලිය. IMAP යෙදුමිස්සර නියමාවලියක් වන අතර දුරස්ත වෙබ් තැපැල් සේවාදායකයෙකු සිට පරිශීලක අන්තයෙන් වෙබ් තැපැල් ලබා ගැනීම සඳහා භාවිත කරන්නේ. මේක ලියකට අන්ඩර්ලයින් කරගන්න. වෙබ් රිසීවිං මේල් ප්‍රොටෝකෝල් එකක් තමයි මේ IMAP කියලා කියන්නේ. POP3 නියමාවලිය මගින් ඔබගේ විද්‍යුත් තැපැල් ගිණුමට පිවිසිය හැකි එක් යෙදුමකින් පමණක් වන අතර IMAP මගින් එකවර බහු සේවාදායකින්ට ප්‍රවේශ වීමට ඉඩ ලබා දෙයි. මෙම ඔබ විවිධ ස්ථාන වලින් ඔබගේ විද්‍යුත් තැපැල් ලිපිනයට පිවිසීමට යන්නේ නම් ඔබේ පණිවිඩය කළමනාකරණය කරන්නේ බහු පරිශීලකයින් නම් IMAP ඔබට වඩා සුසු වන්නේ මේ නිසාය. එමෙන්ම මේද TCP නොමැති ප්‍රවාහ නිස්සාර නියමාවලිය භාවිත කරයි. ඒතර අපි Google වලින් Gmail වලින් එහෙම නැත්නම් Yahoo වලින් Hotmail වලින් වගේ ඉන්ටර්නෙට් මේල් වලින් අපි මේල් ඇක්සස් කරනවා මේල් ලබා ගන්නවා නම් තැපැල් ලබා ගැනීමේදී භාවිතා වන නියමාවලිය IMAP. ඒක හොඳට මතක තියාගන්න. හැබැයි අපි Outlook Express වලින් Udora MS Outlook වලින් වගේ තැපැල් ලබා ගන්නවා නම් ඒ අවස්ථාවේදී භාවිතා වෙන්නේ POP. ඒතර POP වලින් අපි රිසීව් කරනවා නම් අපිට එක කම්පියුටරයකට විතරයි රිසීව් අපිට කම්පියුටරයක් තියෙන ඒ කම්පියුටරෙට විතරයි සම්බන්ධතාවය ගන්න පුළුවන්. ඒ කම්පියුටරේ අදාළ Outlook Express හරි අදාළ email browsing software එක දාලා ඒ අරහා ඒ පරිශීලකයට විතරයි සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ පරිගණකයෙන් විතරයි අපිට ගන්න පුළුවන් අපේ මේල් එකට ප්‍රවේශ වෙන්න පුළුවන්. නමුත් IMAP භාවිතා කරොත් ඔයාලට ගෙදර ඉඳගෙන ඇක්සස් කරන්න පුළුවන්. ඊළඟ ඉස්කෝලේට ගියාට පස්සේ අදාළ Gmail එකට ගිහලා Gmail ඇක්සස් කරන්න පුළුවන්. Yahoo mail ඇක්සස් කරන්න පුළුවන්. ඕනම ස්ථානයක ඉඳන් ඔයාලගේ මේල් එකට ලොග් වෙන්න පුළුවන්. ඒ වගේම එක මේල් එකට තවත් කෙනෙකුට උනත් ලොග් වෙන්න පුළුවන්. ඔයාලගේ යූසර් නේම් පාස්වර්ඩ් දන්නවනම්. මෙන්න මේක තමයි IMAP කියන එක විශේෂත්වය. ඒතර වෙබ් තැපැල් ගන්න හොඳට මතක තියාගන්න ඔයාලා වෙබ් තැපැල් ග්‍රහණය කිරීමේදී තමයි නැත්නම් වෙබ් තැපැල් ලබා ගැනීමේදී තමයි IMAP භාවිතා වෙන්නේ. POP භාවිතා වෙන්නේ stand alone mail නැත්නම් අපි කියනවා Outlook වගේ වෙබ් browser එකකින් වෙබ් email browser එකකින් මේල් ග්‍රහණය කර ගැනීමේදී. එතකොට අනිත් කාරණේ තමයි තව වෙනසක් තියෙනවා IMAP වල අපි දැන් ඔයාලා Gmail වලට ගිහිල්ලා මේල් කියවනකොට මේල් ලබා ගන්නකොට මේල් කියවනකොට මේල් ටික ඔයාලගේ මැෂින් එකට ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ. ඊමේල් සර්වර් එකේ ඉඳගෙනම තමයි අපි මේල් බලන්නේ කියවන්නේ. නමුත් POP වලින් මේල් කියවනකොට ඔයාලගේ POP ඔයාලට ආපු සියලුම ඊමේල් ටික ඔයාලගේ මැෂින් එකට ඩවුන්ලෝඩ් වෙනවා. හැබැයි ඒකේ වාසියක් තියෙනවා ඔයාලට පස්සේ ඩිස්කනෙක්ට් කරලා උනත් මේල් කියවන්න පුළුවන්. මේල් ටික ඩවුන්ලෝඩ් වෙලානේ තියෙන්නේ. නමුත් ඒ සියල්ලක්ම එකපාරට මේල් ටික ඔක්කොම ඔයාලගේ මැෂින් එකට ඩවුන්ලෝඩ් වෙනවා. අන්න ඒක තමයි POP සහ IMAP අතර තියෙන වෙනස. ඒතර IMAP භාවිතා වෙන්නේ වෙබ් තැපැල් කියවීමේදී, POP භාවිතා වෙන්නේ stand alone තැපැල් කියවීමේදී. IMAP is an application layer protocol used to retrieve webmail from a remote webmail server to the end user mail application. Using the POP protocol, your email account is accessed by only one application, and that IMAP allows multiple clients to be accessed simultaneously. This is why IMAP is best for you if you are accessing your email from multiple locations or managing multiple messages. It also uses TCP as the transport layer protocol. Right. එහෙනම් මේ නෝට් එක තියාගන්න IMAP කියන එක. මේල් ප්‍රොටෝකෝල් තුනක් තියෙනවා SMTP, IMAP සහ POP. SMTP භාවිතා වෙන්නේ
mail ලැබීමේදී මේ send mail කරන when sending mail තැපැල් ලැබීමේදී IMAP සහ POP භාවිතා වෙන්නේ තැපැල් ග්‍රහණය කිරීමේ නැත්නම් mail receive කරනකොට. ඒතර IMAP භාවිතා වෙන්නේ මෙතෙන්දී web mail receive කරනකොට, POP භාවිතා වෙන්නේ stand alone mail. stand alone mail කියලා කියන්නේ අපේ පරිගණකයට එන mail. උදාහරණයක් ගත්තොත් කමල්ට තියෙනවා kamal@slt.lk කියන email address එක. එතකොට කමල්ගේ machine එකට තමයි ඒ තැපැල් ටික එන්නේ. ඒ වගේ mail වලට අපි කියන stand alone mail කියලා. ඒතර ඒ වගේ stand alone mail receive කරනකොට භාවිතා වෙන protocol එක තමයි POP කියන protocol එක. නැත්නම් post office protocol. මම හිතන්නේ කාලය ප්‍රමාණවත් ඇති. අපි ඊළඟ මේල් ප්‍රොටෝකෝල් එක බලමු. ඊළඟ නියමාවලිය POP නැත්නම් තැපැල් කාර්යාල නියමාවලිය කියලා සිංහලෙන් කියන post office protocol POP. POP යනු දුරස්ථ සේවාදායකකින් පරිශීලක විද්‍යුත් තැපැල් සේවා ලාභී පරිගණක වලට කියලා හදාගෙන පරිගණක වලට ලබා ගැනීමට භාවිතා කරන සම්මත තැපැල් නියමාවලියකි. POP මගින් ඔබගේ පරිගණකයේ විද්‍යුත් තැපැල් පණිවිඩ භාගත කරන අතර ඔබ මාර්ග අපගතව සිටියේදී පවා ඒවා කියවීමට ඉඩ ලබා දෙයි. ඒ කියන්නේ අපි ඔෆ්ලයින් හිටියත් අපිට මේක කියවන්න පුළුවන්. මොකද හේතුව POP කියන ප්‍රොටෝකෝල් එකෙන් ඔබට ආපු සියලුම තැපැල් ඩවුන්ලෝඩ් කරනවා ඔයාලගේ මැෂින් එකට. මේ බැලුම් ලෙස POP2 සහ POP3 හැඳින්විය හැකිය. එමෙන්ම මෙයද යෙදුම් විස්තර නියමාවලියක් වන අතර TCP නැමැති ප්‍රවාහ නිස්තර නියමාවලිය භාවිත කරයි. right එතකොට මම මේක ගැන කලින් සඳහන් කරන නිසා තව විස්තර කරන්න යන්නේ post office protocol version 3 is a POP3 එතර POP විතරක් කරගන්න version 3 කියන කොටස කපන්න is a standard mail protocol used to receive email from a remote server to a local email client. POP allows එක කපන්න 3 කියන එක POP allows you to download email messages on your local computer and read them even when you are offline. Two versions of POP are POP2 and POP3. It is also an application layer protocol and uses a TCP as a transport layer protocol. මෙතන මතක තියාගන්න මේ සියලුම protocol වල OSL එක මොකද කියලා මතක තියාගන්න. ඒ වගේම තමයි ඉතා වැදගත්. මෙන්න මේ application layer protocol වලට අදාළ transport layer protocol එක නැත්නම් කිසියම් application layer protocol එකක් භාවිත කරන transport layer protocol එක මොකද්ද කියන එක ඉතා වැදගත් වෙන එකත් මතක තියාගන්න. right මේ note එක ලියන්න.
මෙතන කාලය ප්‍රමාණවත් ඇති. බලමු අපි මේ වීඩියෝ එකෙන් POP සහ IMAP අතර වෙනසත් පැහැදිලි කරන මෙතනින් POP සහ IMAP ගැන පැහැදිලි කරන මේ වීඩියෝ එක චුට්ටක් බලන්න. Hi there. In this video, you'll learn the difference between the two most common incoming email protocols, POP and IMAP. POP, or Post Office Protocol, was created as a simplified way to download and delete messages on a remote email server. The latest version, POP3, is supported by virtually all email clients and servers. Using POP, an internet-connected email client accesses a remote mail server, downloads all email to your local computer, and marks the messages for deletion on the email server. This means the messages you retrieve using POP can only be viewed in the specific email client on the specific computer that you downloaded them to. Once downloaded, you cannot access these messages via webmail or a different email client on another computer. Think of POP like a traditional telephone answering machine that uses tapes. Callers can leave a recorded message on the answering machine, but you can only listen to the message if you are physically in the same room as your answering machine and press play. Until you erase your messages from the tape, they remain available to replay at any time, but only from that answering machine. IMAP, or Internet Message Access Protocol, was specifically designed to free us from the limits of sending and receiving email from a single email client. In contrast to POP, IMAP allows you to log into any internet-connected email client or a webmail site and view all of the same emails at any time. In a constantly connected world, the ability to send and receive email from both email clients and webmail sites has made IMAP very popular. With IMAP, your email is stored on your provider's email servers until you delete it. While this makes email access convenient, some providers limit the amount of email you can store on their servers and may temporarily suspend email services if you exceed this amount. Think of IMAP like your remote digital voicemail. When a caller leaves a message using voicemail, their message is kept on a centralized computer data storage device, and you access the messages using the touch tones on your telephone or mobile. This digital storage in a centralized location means that you can access and listen to voicemails from any telephonic device that can generate touch tones. Your messages remain on your provider's data storage device until you delete them. However, most providers limit the number of messages you can store, and if you exceed this amount, callers may temporarily not be able to leave you a message. To decide which will work best for you, think about how you like to check your email. If you're someone who always checks their email from one location or on only one device, POP will work. However, if you're someone who checks your email from your laptop just as frequently as your mobile, and you need to be able to access it no matter where you are, then IMAP is a better choice. While POP and IMAP are not the only incoming email server settings, they are the most common. At GoDaddy, the type of incoming email server you have is primarily dependent on the type of email account you have and where you purchased it. So find out which type of incoming email server you're using. And if it's not meeting your needs, you always have the option to change it. right එතකොට අපි අන්තිමට කතා කරමු මෙන්න මේ POP ගැන. උතර POP කියලා කියන්නේ මේල් ප්‍රොටෝකෝල් එකක්. ඒ විදිහට ගත්තාම මේල් ප්‍රොටෝකෝල් නැත්නම් තැපැල් සංනිවේදන නියමාවලි තුනක් තියෙනවා. SMTP, POP සහ IMAP. ඒතර මේ තුනම යෙදුම් විස්තර නියමාවලි. SMTP භාවිතා කරන්නේ තැපැල් ලැබීමේදී, POP සහ IMAP භාවිතා කරන්නේ තැපැල් ලබා ගැනීමේදී. ඉතින් මේක මේ සම්බන්ධ ප්‍රශ්න අහලා තියෙනවා. මේ ප්‍රශ්න ටිකක් මම දාලා තියෙනවා. අද මේ ටික මට ඩිස්කස් කරන්න වෙලාව මදි. මම මේ නෝට් එක ඉතුරු ටික ඔයාලට ගෲප් එකට දාන්නම්. ඔයාලා ඉතුරු නෝට් එක ලියා ගන්න. අපි ඒතර ඊළඟ දවසේ නෝට් ටික ඊළඟ දවසේ මේ ටිකට අදාළව නෝට් ලියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඊළඟ දවසේ වෙනත් ලෙසන් එහෙම කරනවා. මේ ටික එක්ස්ප්ලেইন කිරීමත් සිදු කරනවා. පැහැදිලි කිරීමත් සිදු කරනවා. ඔයාලට ඒතර මෙතන ඉඳලා ඉතුරු ටික නෝට් එක ලියා ගන්න පුළුවන්. මේකේ කෙලවල ප්‍රශ්න ටිකකුත් දාලා තියෙනවා. පාස් ප්‍රොෆෙසර්ලා ප්‍රශ්න ඒකත් මම ඊළඟ දවසේ ඩිස්කස් කරනවා. ඒතර ඊළඟ දවසට එන්න කලින් ඔයාලා අනිවාර්යයෙන් මේ නෝට් එක ලියා ගන්න. එහෙමනම් අපි අදට අවසන් කරමු. ඒ ස්තුතියි ඔයාලා ඇඳී සිටියට. right
Thank you, sir. Bye. හරි තව පණිවිඩයක් ඔයාලට කියන්න ඕන මේ විශේෂයෙන්ම මේ ඔයාලා ගේ යාළුවෝ ඉන්නෝ නම් මේ පන්තියට ආව නැතුණක් තමයි ඒගොල්ලන්ට දැන් මේ අවස්ථාවේ දැන් අපිට තම පන්ති පටන් ගන්න දවසක් කියන්න අමාරුයි. ඒගොල්ලන්ට සම්බන්ධ වෙන්න කියන්න ගෲප් එකට ඕන නම් ඇඩ් කරන්න පුළුවන් ඒගොල්ලන්ට. ඒ වගේම ලෙක්චර්ස් තියෙන වෙලාවට එන්නත් පුළුවන්. ඊට අමතරව ඔයාලා ඊජෙන් වෙබ් පෝර්ටල් එක යූස් කරන්න අපි ඉදිරියේදී කොහොමද දැන් මේවා දැන් ඔයාලට ඇත්තටම දැන් තව අවුරුද්දක් විතර තියෙන්නේ සිලබස් කවර් කරන්න. සමහර lessons මම හිතනවා ඕ ප්‍රශ්න විශේෂයෙන්ම ප්‍රශ්න past paper questions අපි online ක්‍රමයට හදලා ඔයාලට ගෙදර ඉඳන් කරන්න පුළුවන් විදියට දෙයක් අපි කරන්න බලාපොරොත්තු වෙනවා ඊජෙන් වෙබ් පෝර්ටල් එක හරහා. ඉතින් මෙතෙන්දී දැන් මේ ගිය අවුරුද්දෙත් මේ වගේ තත්ත්වයක් ඇති වුණා. දැන් මේ අවුරුද්දෙත් මේ වගේ මාස ගානක් ළමයිට ඉගෙන ගන්න බැරි වුණා. ලබන අවුරුද්දේ අපි දන්නේ මොන වගේ තත්ත්වයක් ඇති වෙයිද කියලා. ඉතින් මේ වගේ අවස්ථාවකට අපි precautions හදා ගන්නවා. ඒ නිසා මේ online ක්‍රමයේ ඉදිරියේදී මම ව්‍යාප්ත කරන්න බලාපොරොත්තු වෙනවා. ඉස්සරහට මම software එක තවදුරටත් develop කරන්න හිතන් ඉන්නවා. මොකද ඔයාලට දැන් කොහොම වුණත් ලබන අගෝස්තු වල ඔයාලට විභාග තියෙනවා. දැනට schedule වෙච්ච හැටි. ඒකට ඔයාලට තමයි ලොකුම අමාසියක් වෙන්නේ. මොකද හේතුව ගිය අවුරුද්දේත් ඔයාලට මේ කාලය හිමුණා යම් ප්‍රමාණයක්. මේ අවුරුද්දේත් යම් ප්‍රමාණයක් අහිමි වෙනවා. එතකොට ඔයාලට විෂය නිර්දේශය ඉගෙන ගන්න තියෙන අවස්ථාව අඩු වෙනවා. එහෙම කියලා විෂය නිර්දේශය අඩුවෙන් අහන්නෙත් නැහැ. ඒ தත්ත්වය මේ වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම දැන් ඉඳලා මහන්සි වෙන්න මේ කාලේ වැඩ කරන්න. අපි කොහොම හරි සිලබස් එක කවර් කරලා ප්‍රශ්න කරවලා තමයි ඔයාලා යවන්නේ. ඉතින් මේ වගේ මාධ්‍යත් අපිට ඉදිරියට භාවිතා කරන්න වෙනවා. ඔයාලා ඩිරෙක්ට් කන්ටැක්ට් කරනවට අමතරව. මොකද හේතුව ලබන අවුරුද්දේත් අපි දන්නේ නැහැ මොන වගේ තත්ත්වයක් ඇති වෙයිද කියලා. ඒක අනිශ්චිතයි. නිසා මේ අවස්ථාවේදී අපිට පුළුවන් උපරිමයෙන් කරන්න කිසියම් මාධ්‍යයක් කරා ඔයාලව සම්බන්ධ කරගන්න උත්සාහ දැරීමක් තමයි මේ කරන්නේ. ඉතින් ඔයාලා හැමදෙස්සම හිතන්න ඔයාලට තව අවුරුද්දක් වගේ කෙටි කාලයක් තියෙන්නේ. සිලබස් එකේ තාම භාගයක්වත් ඉවර නැහැ. ඉතින් ඉදිරියේ තියෙන Python web ඒ වගේම database පැත්ත සංකීර්ණ දේවල් අපිට ගොඩක් කතා කරන්න තියෙනවා. networking කියන්නේ ලොකු පාඩමක්. ඉතින් මේකෙදී අපිත් අපහසුතාවයට පත් වෙලා ඉන්නේ කොහොමද ඔයාලට මේ සිලබස් එක ඩිලිවර් කරන්න. ඉතින් ඔයාලා මේක ඔයාලා කන්ටැක්ට් කරගන්න නැතුව මේක කරන්න අමාරුයි. ඉතින් මේ රටේ තියෙන තත්ත්වත් එක්ක වෙනස් වෙන තත්ත්වත් එක්ක අපි ඒවට අනුව හැඩගැහෙන්න වෙනවා. ඒ නිසා ඉදිරියේදීත් මේ ඔන්ලයින් ක්‍රමය කරගෙන යන්න සිදු වේවි. ඒ නිසා මම මේ පැත්ත ඩෙවලොප් කරනවා අනිවාර්යයෙන්ම ඉදිරියේදී material මේකට හුරු වෙන්න විශේෂයෙන්ම IT කරන ළමයි විදිහට මේකට හුරු වෙන්න මේ තත්ත්වයන් වලට යොමු වෙන්නේ නැති ළමයිට මම ඉල්ලා සිටින පුළුවන් තරම් මේකට අනුගත වෙලා